තෙරුවන් සරණයි සියලු දෙනාටම මෙම ධර්ම සභාවට වැඩමව අවදාළ අපේ මීතිරිගල නිස්සාරණ වනයේ ආරණ්‍ය වාසී කම්මට්ටානාචාර්ය පානුද්‍රේ චන්ද්‍රරතන ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේව ඉතාමත්ම පාද නමස්කාර පූර්වකව මෙම ධර්ම සභාවට පිළිගන්නවා. සාදු සාදු සාදු. ඔබ වහන්සේටත් මෙහි රැස් සිටින සියලුම දෙනාටත් මෙම ධර්ම දේශනාවෙන් ජනිත වන්නා වූ පුණ්‍ය ශක්තියින් චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම හේතු වන්නා වූ කුසල් පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් පාන්දුල චන්ද්‍රරතන ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට පාද නමස්කාර පූර්වකව ආරාධනා කරනවා ධර්ම දේශනාව පවත්වන ලෙස. අවසරයි ස්වාමීන් වහන්සේ. හොඳයි. මම අද ධර්ම දේශනාව ශ්‍රවණය කිරීම සඳහා අපි මුලින්ම නමස්කාරය කියමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සන්ති අධිචිත්ත මනියුත්තස්ස බික්කුණෝ ඕලාරිකා උපක්ඛිලේසාති තී. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපි මිට කලින් වතාවකදී මට මතක විදිහට සාකච්ඡා කළා අප්‍රමාදී වීම පිළිබඳව. මොකද අපි මේ ජීවිත කාලය ගත කරද්දී පසුතැවෙන්නේ නැති අන්දමින් කටයුතු කළොත්, අපිට අප්‍රමාදීව කටයුතු කළොත් අපිට එක අතකින් අවස්ථාවක් ලැබෙනවා මරණ මොහොතේදී සනසිල්ලේ සිහියෙන් යුක්තව මරණයටපත් වෙන්න. ඉතින් කෙසේ නමුත් මේ විදිහට අපි අප්‍රමාදී වෙන අවස්ථාවේ අපි කරන්න උත්සාහන්ත වෙන එක කටයුත්තක් තමයි භාවනාවක් කරන්න උත්සාහන්ත වීම. ඉතින් හුඟක් වෙලාවට ආරම්භක යෝගාවචරීන්ට එන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි අපි භාවනා කරන්න උත්සාහන්ත වුණාට මොකද හිතට নানা ප්‍රකාර සිතුවිලි පහළ වෙනවා, විවිධ අදහස් පහළ වෙනවා. ඒ නිසා ඇතැම් විට ඒ කරන කටයුත්ත ටිකක් අපහසුයි මේ කරගෙන යන්න. ඉතින් ඒ නිසා මේ අපේ හිතවල පහළ වෙන විතර්ක පිළිබඳව, ඒවා සියුම්ව හඳුනා ගැනීම පිළිබඳව අපි ටිකක් දැනුවත් වෙලා ඉන්නවා නම් ඉතින් මේ කටයුත්ත සෑහෙන දුරට සාර්ථක වෙන්න පුළුවන්. ඒ නිසා මම අදහස් කළා මේ හිතට එන විවිධ අදහස්, සිතුවිලි, විතර්ක මුල් කරගත්ත එක්තරා ධර්ම කොටසක් සූත්‍රයක් මුල් කරගෙන අද ධර්ම දේශනාව සාකච්ඡාව පවත්වන්න කියලා. ඉතින් එක්තරා අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේම මාතෘකාවක් අරගෙන භික්ෂුන් වහන්සේලාට යම්සි අවවාදයක් දෙනවා. සන්ති අධිචිත්ත මනියුත්තස්ස බික්කුණෝ ඕලාරිකා උපක්ඛිලේසා. මේ අධිචිත්තය පිණිස, ඒ කියන්නේ තමන්ගේ මනසේ ටිකක් අධික දියුණුවක්, එහා ගිය දියුණුවක් ප්‍රාර්ථනා කරන, අභිවෘද්ධියක් ප්‍රාර්ථනා කරන තැනැත්තෙක්, යෝගාවචරයෙක් ඒ අන්දමින් කටයුතු කරද්දී එයාට මුල් මට්ටමේදීම හම්බෙනවා එක්තරා අන්දමක ඕලාරික උපක්ලේශ ස්වභාවයක්, රළු මට්ටමේ උපක්ලේශ ස්වභාවයක්. රළු මට්ටමින් අපේ හිත කෙලසන යම් ධර්ම කොටාසයක් මුලදීම හම්බෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඉතින් ඕලාරික උපක්ලේශ වශයෙන් පෙන්වන්නේ මේ කාය දුච්චරිත, වචී දුච්චරිත, මනෝ දුච්චරිත. ඒක අතින් කරන මේ සීලය පිරිසුදු කර ගැනීම තමයි මුලින්ම පෙන්වලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ කයෙන් අපි යම් දුසිරිත්තල දෙනවා නම් ඉතින් ඒක එක්තරා අන්දමකින් මේ ප්‍රධාන කටයුත්තට සෑහෙන බාධාවක් සපයන්න පුළුවන්. අපි හදන්නේ ආධ්‍යාත්මික දියුණුවක් ලබා ගන්න. නමුත් අපේ කායික ක්‍රියාකාරකම් මේ තරම්ම පිරිසුදු නැත්තම් අපි කයෙන් කරන්නේ යම් දුච්චරිත නම් ඒ නිසා අර අපි කරන ප්‍රධාන කටයුත්තට අපි කරන්න යන, අපි ආරම්භ කරන ආධ්‍යාත්මික ගමනට මේ කාය දුච්චරිත නිසා ලොකු බලපෑමක් තියෙනවා. ඒ වගේම අපි වචනය හසුරුවද්දිත් ඒ පිළිබඳ සැලකිලිමත් නැත්නම් එතනිනුත් යම්සි බාධාවක් සිද්ධ වෙනවා අපේ මේ ඉදිරි ආධ්‍යාත්මික ගමනට. ඊළඟ මනස කොහොමද ඉතින් අපිරිසුදු වෙලා නම් එතරම් තියෙනවා යම්කිසි බාධාවක්. ඒ නිසා මේ අවස්ථාව ටිකක් ඕලාරිකයි කියලා. මේක රළුයි. මේ මට්ටමින් වැඩේ කරගන්න අමාරුයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මුලින්ම තමන් තුළ නිවැරදි සීලයක්, ශික්ෂණයක්, කය වචනේ හික්මා ගැනීමක්, හිතෙත් පහළ වෙන ප්‍රධාන මට්ටමේ අකුසල් හික්මා ගැනීමක් මෙතෙන්දී අදහස් කරලා තියෙනවා. දැන් මේ බින්දුතුන් අහලා ඇති ඕන හැටි මේ දස
අකුසල් අසකුසල් සම්බන්ධයෙන්. ඒ නිසා අපි ප්‍රාණඝාතයෙන් වෙන්වීමක්, ඊළඟට සොරකම් කිරීමෙන්, නොදුන් දේ ගැනීමෙන් වෙන්වීමක්, කාමිත්‍යාචාරයෙන් වෙන්වීමක්. ඉතින් අපි මේ කාය දුච්චරිතයෙන් ඉවත් වෙලා කාය සුචරිතයකට පත්වීමක් වශයෙන් හඳුන ගන්න පුළුවන්. ඊළඟට මනෝ දුච්චරිත අපි දන්නවා බොරු කීම, මුසාවාදය, ඊළඟට කේලම් කීම, ඊළඟට හිස් වචන කතා කිරීම, පරුස වචන කතා කිරීම කියන මෙන්න මේ හතරාකාර වචී දුච්චරිතෙනුත් ඉවත් වෙලා අපි සත්‍ය කතා කරන්න උත්සාහන්ත වෙනවා නම්, ඒ වගේමයි ඔවුනොවුන් සමගි කරවන යමක් කතා කරනවා නම්, ඒ වගේමයි කරන කතාව ප්‍රිය උපදවන අන්දමින් නිවැරදි වචන හසුරුවමින්, ප්‍රයෝජනවත් වචන හසුරුවමින් කතා කරමින් නිවැරදි දෙයක්ම කතා කරන්න, කරට මිහිරි දෙයක්ම කතා කරන්න උත්සාහ කරනවා නම් එහෙනම් අපිට පුළුවන් මේ වචී දුච්චරිතෙනුත් ඈත් වෙන්න. ඊට පස්සේ මනෝ දුච්චරිත වශයෙන් සාමාන්‍යයෙන් අපි දන්නවා මේ අපිට අනුන්ගේ දෙයක් සම්බන්ධයෙන් ඉතාම බරපතල අන්දමක දැඩි ලෝභයක් පහළ වුණොත් එතනත් ගැලපෙන්නේ නැහැ. ඒ වගේමයි අපිට අනුන් සහ සම්බන්ධයෙන් අධික ද්වේෂයක් තියෙනවා නම් ඒකත් හරියන්නේ නැහැ. ඒ වගේමයි මිත්‍යා දෘෂ්ටියක් හිතේ බරපතල විදිහට ක්‍රියාත්මක වෙනවා නම් එතනත් යම් ගැටලුවක් තියෙනවා. ඉතින් මෙන්න මේ තුනත් ඉවත් කරගෙන යම් පමණකට අපි කුසල් අකුසල් තේරුම් අරගෙන යම් පමණක සම්මාදිට්ඨියක් අපිත් හිත තුළ පවත්වමින්, ඊළඟට මනසේ යම් පමණක මධ්‍යස්ථ භාවයක්, ඕන් කිසිම ලෝභයක්, කිසිම ද්වේෂයක් දැනට නැති එක්තරා අන්දමකින් සමනය වෙච්ච මධ්‍යස්ථ භාවයක් පවත්වගෙන මේ කටයුත්ත කරනවා නම් ඉතාම වැදගත්. ඉතින් මේ කාරණා කීපයම බුදුරජාණන් වහන්සේ සතිපට්ඨානය ගැන කියලා තියෙද්දිත් දේශනා කරද්දිත් දේශනා කරනවා. ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං. කියන්නේ කෙලස් තවන වීරයක් සහිතව හොඳ සම්පජාඤ්ඤයකින් යුක්තව, ඒ කියන්නේ හොඳ නුවණකින් එළඹ සිට සිහියකින් යුක්තව විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං, මේ හිතේ පහළ වෙන්න පුළුවන් අවිජ්ජාවක්, දෝමනස්සයක්, දැඩි ලෝභයක්, දෝමනස් ස්වභාවයක් මේවත් ඉවත් කරන එක්තරා අන්දමක මානසික මදහත් බවක් සහිතව මේ කටයුත්තේ නිරත වීම සම්බන්ධයෙන් බුදුරජාණන් වහන්සේ යම් මඟ පෙන්වීමක් කරනවා. ඒ නිසා මේ සීලය මූලික පදනම වශයෙන් අපිට හඳුනා ගන්න පුළුවන්. ඒතර මේ මුල් මට්ටමේදී අඩුතරමින් මේ පන්සිල් ආරක්ෂා කරගෙන මේ කටයුත්ත කරන්න උත්සාහවන්ත වීම වැදගත්. ඉතින් මෙතනින් අදහස් වෙන්නේ අපි සර්ව සම්පූර්ණ වෙලා සීලය සම්පූර්ණ කරගෙනම මේ කටයුත්ත ආරම්භ කරනවා කියලා. නමුත් අපි අවංක උත්සාහයක යෙදෙමින් සීලය ආරක්ෂා කරගෙන මේ කටයුත්ත කරනවා කියලා යම් පමණක අදිෂ්ඨානයක්, අවංක උත්සාහයක් අපේ හිතවල පැවැත්වීම වැදගත් වෙනවා. සීලං නිස්සාය සීලේ පතිට්ඨාය චත්තාරෝ සතිපට්ඨානා භාවේ තබ්බා කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සීලයක් පිහිට කරගෙන, සීලයක් ඇසුරු කරමින් මේ සතර සතිපට්ඨාන ධර්මයන් වඩන්න කියලා. දැන් අපි හිතමු දැන් මේ තැනත්තා මේ යෝගාචරය උත්සාහන්ත වෙනවා දැන් මේ විදිහට සීලයක් ආරක්ෂා කරමින් මේ කටයුත්තේ නිරත වෙන්න. නමුත් එපමණකින් ඉතින් සියල්ල සම්පූර්ණ වෙන්නේ නැහැ. මේ යෝගාචරයට තව ටිකක් ඉතින් මේ සම්බන්ධයෙන් ඉන් එහාට මේ සීලය දැන් ආරක්ෂා කරනවා. හැබැයි තව ටිකක් තවත් දුරටත් නැත්නම් තව එහාට ඉදිරියේදීත් මේ අන්දමින්ම කටයුතු කරන්න යම්සි අදිෂ්ඨානයක් පවත්වා ගැනීම වැදගත්. ඉතින් මේ සූත්‍රය මම ඇත්තටම උපුට ගත්තේ අංගුත්තර නිකායේ තික නිපාතයෙන් ලෝණඵල වග්ගේන පංසු දෝහවක සූත්‍රය. ඉතින් මෙතෙන්දී බුදුරජාණන් වහන්සේ පෙන්නන ඒ මට්ටමේදී තමේනං සච්චේතසෝ භික්ඛු දබ්බ ජාතිකෝ පජහති විනෝදේති ව්‍යන්තේ කරෝති යන භවං ගමේති. එතකොට මේ ප්‍රඥාවන්ත මේ භික්ෂුන් වහන්සේ මේ යෝගාවචරය අර කාය දුච්චරිත, වචී දුච්චරිත, මනෝ දුච්චරිත ඒවා පුළුවන් තරම් බැහැර කරනවා. ඊළඟට ඒවා සම්පූර්ණයෙන්ම ඉවත් කරනවා. ඒ වගේම නැවත ඒවා තුළ නිමක් නොවෙන්න, ඒ කියන්නේ වැරදි දේවල් තුළ නිමක් නොවෙන්න සෑහෙන උත්සාහයක් දරනවා. ඉතින් ඔන්න ඔය මට්ටම ඉතින් අපි පවත්වා ගැනීම වැදගත් වෙනවා. හැබැයි දැන් බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රයේදී පෙන්නනවා මෙතනොත් නතර වෙන්නේ නැහැ. ඊළඟ මට්ටමට ඉතින් යන්නත් සිද්ධ වෙනවා. ඉතින් මේ සූත්‍රයේ පෙනෙන තව ලස්සන කාරණාවක් තමයි මේ මුළු ක්‍රියාවලියම, මේ මුළු ආධ්‍යාත්මික ශෝධන ක්‍රියාවලියම නැත්නම් ආධ්‍යාත්මිකව පිරිසුදු වෙන සම්පූර්ණ ක්‍රියාවලියම එක්තරා අන්දමකින් බුදුරජාණන් වහන්සේ
යම්කිසි මේ ලෝහ නිස්සාරණ ක්‍රමයක් එක ගලපනවා. දැන් මේ පින්තුන් දන්නවා අපිට රත්තරන් එහෙම උමනා වුණොත් එකපාරටම අපිට ඒ බඳු රත්තරන් මේ පොළවෙන් හොයාගන්න හම්බෙන්නේ නැහැ. මම මේ කතා කරන්නේ මුල ඉඳන්ම රත්තරන් නිස්සාරණය කරන අවස්ථාවක් ගැන. එතකොට යම්සි කෙනෙක් දැනගත්තොත් මෙන්න මේ යම්කිසි අහවල් ප්‍රදේශයක රත්තරන් මිශ්‍ර පසක් තියෙනවා කියලා. එයාට එතකොට එතෙන්ට ළඟා වෙලා එතෙන්ට ගිහිල්ලා ඉස්සෙල්ලා එක්තරාන්දමකින් මේ පස පොඩ්ඩක් නිරීක්ෂණය කළා. දැන් බුදුරජාණන් වහන්සේ කියනවා මේ පසේ සෑහෙන ඉතින් අනවශ්‍ය දේවල් තමයි හුඟක් තියෙන්නේ. පොරළු තියෙන්න පුළුවන්, වෙන වෙන කළු ගල් කෑලිත් තියෙන්න පුළුවන්. ඒ වගේම ගස් කොළන් වලින් වැටිච්ච මේ යම් යම් අපද්‍රව්‍ය තියෙන්න පුළුවන්, කොළ කැබලිති තියෙන්න පුළුවන්. ඒ විදිහට මේ හුඟක් මිශ්‍ර වෙච්ච සෑහෙන අපවිත්‍ර පසක් තමයි තියෙන්නේ. ඒ නිසා මුල් මට්ටමේදී යාට කරන්න සිද්ධ වෙනවා. මේ අපි හිතමු මේ මොකක් හරි ලොකු භාජනයක් පාවිච්චි කරලා ලොකු හිල් සහිත භාජනයක් පාවිච්චි කරලා ඊටාම විසර බොරළු කැට ගල් කැට අපි තුමු කොළ රොඩු මේවා ඉවත් කරලා යම් පමණක පිරිසුදු භාවයකට පත් කරගන්න සිද්ධ වෙනවා. ඒත් ඉතින් තාම රත්තරන් හම්බුන්නේ නැහැ. තාමත් ඉතින් අපිරිසුදුයි. ඒ නිසා අපි හිතමු ඔන්න දෙවැනි අවස්ථාව විදිහට මෙයා ටිකක් දැඩි අන්දමකින් මේක පිරිසුදු භාවයකට පත් කරනවා. කියන්නේ හොදලා අපවිත්‍ර දේවල් ඉවත් කරන්න උත්සාහන්ත වෙනවා. අර ගල් වල තියෙන මඩද, වැලිද, යම් යම් අපවිත්‍ර දේවල්ද සෑහෙනදුරට මේ සේදීම් ක්‍රියාවලිය නිසා ඉවත් වෙලා යනවා. ඒක තවත් මට්ටමක පිරිසුදු කිරීමක්. ඒත් හැබැයි මේ රත්තරන් හම්බුන්නේ නැහැ. තාමත් තියෙන්නේ අර ඔක්කොම එකට මිශ්‍ර වෙච්ච ස්වභාවයක් තමයි තවමත් තියෙන්නේ. ඒකේ ගල් කෑලි තියෙනවා, ලී කෑලි තියෙනවා. සමහරවිට හොදලා ඉවත් කරගන්න බැරි වෙච්ච යම් යම් අනෙකුත් ලෝහ ද්‍රව්‍ය තියෙනවා. ඒ නිසා තාමත් තියෙන්නේ රත්තරන් නෙමෙයි, ඔක්කොම මිශ්‍ර වෙච්ච ස්වභාවයක් තියෙනවා. අපි තුමන තුන්වෙනි ක්‍රියාවලියක් විදිහට එයා ටිකක් මේක වැරෙන් රත් කරනවා. රත් කරාට පස්සේ සමහරවිට රත් කරන අතරතුර වාරයේදී කොළ කෑලි තිබුණා නම් තව ඉතුරු වෙලා ඊළඟට අපි හිතමු ලී කෑලි තිබුණා නම් අනවශ්‍ය ඒ වගේ දේවල් තියෙනවා නම් ඒ ටිකත් ඉතින් ඔන්න දැවිලා ඉවත් වෙලා යනවා. ඊට පස්සේ අනිකුත් ලෝහ ද්‍රව්‍ය එහෙම තුනනම් ඒවත් ඔන්න දැන් රත් වෙන්න ගන්නවා. ඒත් මේ රත් කිරීම ක්‍රියාවලිය ඔන්න තවත් මට්ටමකින් එයා කරනවා. තවත් ක්‍රියාවලියක් විදිහට, තවත් විශෝධන ක්‍රියාවලියක් විදිහට දැන් එයා කරනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා දැන් ඒත් ඉතින් මේ රත් කළා අනවශ්‍ය දේවල් ඉවත් කරගත්ත එක තාමත් ඉතින් එහෙම රත්තරන් හම්බෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ඉතිරි වෙච්ච කොටස් ටික මෙයා දැන් කෝවක දාලා ඊටාම සූක්ෂම අන්දමක රත් කිරීම ක්‍රියාවලියකට බඳුන් කරනවා. ඒ වගේම පිඹ හැරීම් ක්‍රියාවලියකට බඳුන් කරනවා. ඒක රත් කරනවා, පිඹිනවා, ආයෙ නිවනවා, ආයෙ රත් කරනවා, පිඹිනවා, ආයෙ නිවනවා. ඔන්න වගේ ඊටාම සූක්ෂම අන්දමේ ක්‍රියාවලිය කරහා නැවතත් මේ දේවල් අරගෙන යනවා. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා රත්තරන් ටිකක් මේ තුලින් නිස්සාරණය කරගන්න, හොයාගන්න. නමුත් තාමත් බුදුරජාණන් වහන්සේ කියනවා මේ රත්තරන් මේ යම්කිසි මාලයක් හදන්න තරම් නැත්නම් කරාබුවක් හදන්න තරම් මුද්දක් කරන්න තරම් ඉතාම පිරිසුදු මට්ටමේ අර ඒ කාර්යයට නැඹුරු මට්ටමේම රත්තරන් නෙමෙයි තාමත් තියෙන්නේ. මේකදනත් යම් පමණක නම් අපිට දෙයක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ ලැබිච්ච රත්තරන් ටික තවදුරටත් පිරිසුදුම රත්තරන් කරන්න තවත් සූක්ෂම අන්දමක කෝවක් පාවිච්චි කරලා ඔන්න ඊළඟ වාරයටත් රත් කරලා පිඹ හැරලා ආයෙ නිවලා දැන් තමයි යාට පිරිසුදු රත්තරන් හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ ක්‍රියාවලිය තමයි මේ සූත්‍රයේ පුරාම දකින්න උපමාවට පෙන්වන්නේ මේ පංසු දෝවණය කිරීමක්. අපි එළියෙන් ගන්න යම්කිසි පස් කොටස් හොඳින් දෝවණය කළා, පිරිසුදු කළා, රත් කළා, ආයි පිඹ හැරලා මේ වගේ යම් යම් ක්‍රියාවලින් හරහා ගෙනියලා තමයි අන්තිමට අපිට දඹරන් පිරිසුදු රන් හම්බෙන්නේ. ඉතින් මේ වගේමයි කියලා කියනවා අපි මේ හිත පිරිසුදු කරගන්න ක්‍රියාවලියත්. ඒ නිසා අපිට එකපාරටම පිරිසුදු හිතක් නැත්නම් නික්ලේශී හිතක්, සර්ව සම්පූර්ණ හිතක් එහෙම හම්බෙන්නේ නැහැ. ඒ නිසා එක එක මට්ටම් වලින් අපිට අපිවම අපේ ක්‍රියාවලියම කායික, වාචසික, මානසික ක්‍රියාවලියම මේ පිරිසුදු කිරීම මත පිරිසුදු කිරීම හරහා අරගෙන යන්න සිද්ධ වෙනවා. ඒකේ පළවෙනි මට්ටම තමයි මේ පෙන්වන ඕලාරික උපක්ලේශ වශයෙන් පෙන්වන්නේ. ඒතන කාය දුච්චරිතයෙන් ඈත් වෙලා කාය සුචරිතයක යෙදෙන අවස්ථාවක්. වචී දුච්චරිතයෙන් ඈත් වෙලා වචී සුචරිතයක යෙදෙන අවස්ථාවක්. මනෝ දුච්චරිතයෙන් ඈත් වෙලා මනෝ සුචරිතයක යෙදෙන අවස්ථාවක් හඳුනා ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ අපි හිතමු
මේ යෝගාවචරය මේ විදිහට දැන් උත්සාහවන්ත වුණා යාගේ සීලය ආරක්ෂා කරගෙන දැන් ඔන්න යා භාවනාවක් කරන්න සූදානම් වෙනවා. අපි තුමු දැන් සක්මනකට ගියා. සක්මනේ වම් පැත්තෙන් නම් ඔන්න දකුණු පැත්තට යනවා. නැත්තම් මේ කෙළවරින් නම් අනිත් කෙළවරට යනවා. ඉතින් හැම පියවරක් ගානෙම සිහිය පවත්වන්න උත්සාහන්ත වෙනවා. නමුත් ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ තාම හැබැයි සිතට සිතුවිලි එනවා. දැන් අපි කාමයන්ගෙන් ඉවත් වෙලා ඉන්නව වෙන්න පුළුවන්. දැන් සත්තු මරන්න නැහැ වෙන්න පුළුවන්. හොරකම් කරන්නේ නැහැ, කාමීත්‍යාචාරය දෙන්නේ නැහැ, බොරු කියන්නේ නැහැ වගේ ඒ අවැඩදායී දේවල් වලින් ඉවත් වෙලා ඉන්නව වෙන්න පුළුවන්. නමුත් හිතේට එන අදහස් තාම නවත්ත ගන්න බෑ. මෙන්න මේ තුන්වෙනි මේ දෙවෙනි අවස්ථාව වශයෙන් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේ හිතට එන මජ්ක්‍ධිම සහගත උපක්ඛිලේස. සන්ති අධිචිත්ත මනියුත්තස්ස බික්ඛුනෝ මජ්ක්‍ධිම සහගත උපක්ඛිලේස. මධ්‍යම සහගත වූ උපක්ලේශ දැන් බුදුරජාණන් වහන්සේ කියනවා මේ තැනත්තගේ හිතට එන්න පුළුවන්. ඒ මජ්ක්‍ධිම සහගත උපක්ලේශ වශයෙන් පෙන්වන්නේ අපි කවුරුත් දන්න අහලා තියෙන කාරණා කීපයක්. කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක. දැන් අපි S2 පියාගත්තට මොකද මතක් වෙනවා ගෙවල් දොරවල්. මතක් වෙනවා අපේ අමුදරුවල්. මතක් වෙනවා අපි පරිහරණය කරන යාන වාහන. සමහර විට අපි රාජකාරී කටයුතු කරනවා නම් කාර්යාලයක කටයුතු කරනවා නම් එතන තියෙන වැඩ කටයුතු මතක් වෙනවා. නැත්තම් අපි වෙන ප්‍රවෘත්ති එහෙම බලලා ඒවා හා සම්බන්ධයෙන් අපේ හිතවල යම් පමණක සැලකිල්ලක් තියෙනවද ඊට පස්සේ මතක් වෙනවා මොනවා හරි ඒ අපි බලපු ප්‍රවෘත්තියක්. එහෙම නැත්තම් අපේ දරුවන්ගේ යම් කටයුත්තක්. නැත්තම් දේශපාලනය හා සම්බන්ධ දෙයක්. මේ වගේ නොයෙකුත් මේ කාමයන්ට අදාළම දේවල් තමයි අපේ හිතවලට පහළ වෙන්නේ. ඉතින් ඇතැම් විට ඒවා පහළ වෙනකොට ආයෙත් ඔන්න හිතේ ආසාවක් ඇති වෙනවා. සමහර ආයෙත් ඔන්න හිත ගැටෙන්න ගන්නවා. ඒකට මුලා වෙනවා. ආයි තව හිතුවිලි පහළ වෙනවා. දිගට හිතන්න ගිහලා අන්තිමට ඒවා පැටලෙනවා. අන්තිමට භවනා කරන්න ගියාට පස්සේ අපිට හිතෙනවා දැන් මේ වෙනදටත් වඩා මට හිතුවිලි පහළ වෙනවා. වෙනදටත් වඩා මට රාග සිතුවිලි එනවා. වෙනදටත් වඩා මගේ හිතට කේන්ති යනවා. වෙනදටත් වඩා මගේ හිත ප්‍රපංච කරනවා කියලා දැන් ඊට පස්සේ නිකන් අමුතු අපි පිළිබඳව සමාජලාවට ඍණාත්මක අන්දමක ආකල්පයක් වුණත් ඇති වෙන්න පුළුවන්. මොකද අපි හිතන් හිටියේ නම් මේක හරි පහසුයි ලේසි. දැන් මං සීලයකුත් ආරක්ෂා කරනවා. ඒ නිසා වැඩේ ඉක්මනටම සාර්ථක කරගන්න පුළුවන් කියලා. නමුත් ඇතැම් විට එහෙම වෙන්නේ නැහැ. අපි කාමයන්ගෙන් ඉවත්ව මේ වැඩේ කරන්න දැන් උත්සාහන්ත වුණාට මොකද කාම සිතුවිලි එන්න පුළුවන්. කාම විතර්ක පහළ වෙන්න පුළුවන්. ඒ වගේමයි ව්‍යාපාද විතර්ක පහළ වෙන්න පුළුවන්. සමහර විට අපිට මොකක් හරි දෙයක් හිතරි දෙන්න යමක් කියපු කෙනෙක් මතක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට මොකක් හරි අඩත්තේට්ටමක් කරපු කෙනෙක් ඔන්න මතක් වෙන්න පුළුවන්. පුංචි කාලේ අපිට රිදෙව්ව කෙනෙක් ඔන්න මතක් වෙන්න පුළුවන්. රැකී ආරක්ෂා ස්ථානවල අපිව නොසලකා හරපු කෙනෙක් මතක් වෙන්න පුළුවන්. ඒ විදිහට එක එක අන්දමින් අපිට යම් හිත රිදවීම් වෙච්ච ඒ සඳහා මුල් වෙච්ච පුජ්‍යලීන් මතක් වෙවි අපේ හිතේ ද්වේෂයක් පහළ වෙන්න පුළුවන්. ඒ අය ගැන යම්සි වෛරී චේතනාවක් පහළ වෙන්න පුළුවන්. එයාගෙන් පලි ගන්න හිතෙන්න පුළුවන්. ඉතින් මේ බඳු අන්දමක විතරක දැන් ඔන්න හිතේ පහළ වෙන්න පුළුවන්. ඉතින් මේවා ජය ගන්න ආකාරයත් බුදුරජාණන් වහන්සේ වෙනත් සූත්‍ර දේශනා කරලා තියෙනවා. ඉතින් ඇතැම් විට හිතේ බරපතල අන්දමක ද්වේෂයක් පහළ වෙනවා. ඉතින් අපිට පුළුවන් එක පාට සතිපට්ඨානයේ පිවිසෙන වෙනකොට ටිකක් මෛත්‍රී භාවනාවක් එහෙම කළා. ඉතින් උත්සාහ කරන්න පුළුවන් මේ හිතේ ද්වේෂය වැඩ පවත්ව ගන්න. නිතරම රාග සිතුවිලි නම් පහළ වෙන්නේ තමන්ට තේරෙනවා තමන් රාගෙන් දැවෙනවා කියලා. ඉතින් එහෙමනම් අපිට කියන්න පුළුවන් ඔන්න ටිකක් අසුභ භාවනාවක් වගේ කළා. පුළුවන් නම් අවසිතයකිකුත් වෙරලා. ඉතින් ඔන්න පොඩ්ඩක් මේ හිතේ පහළ වෙන ද්වේෂය ඉවත් කරගන්න කියලා කියන්න පුළුවන්. ඉතින් මේ විදිහට එයා අර සතර කමඨහන් පාවිච්චි කළා බුද්ධානුස්සතියක්, මෛත්‍රියක්, පරණානුස්සතියක්, අසුභයක් පාවිච්චි කළා. මේ හිත ටිකක් දුරට দমনය කරගන්න ඉතින් යම් උපක්‍රම පාවිච්චි කරනවා. එහෙම නැත්නම් මේ නරක විතර්කේ, කාම විතර්කේ, ව්‍යාපාද විතර්කේ, විහිංසා විතර්කේ දිගින් දිගට හිතුවොත් එහෙම Tamanට මොන ආදීනව ලැබෙනවද කියලා ඕවත් ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා හිත නිකන් ඒත්තු ගැනීමක්. හිතට මේක නිකන් කියලා දීමක්. මේවා තියෙන ආදීනව පෙන්වා දීමක් වගේ දේවලුත් කරන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මේ එක එක උපක්‍රම පාවිච්චි කළා අපිට අර හිතවල පහළ වෙන අඳුන ගන්න පහසු කාම විතර්කයන්, ව්‍යාපාද විතර්කයන්, විහිංසා විතර්කයන් දුරු කර ගන්න සිද්ධ වෙයි. ඒක අර වගේම ඉතින් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මෙයා ඒක උත්සාහවන්ත වෙනවා, ඒක පැහැත් කරනවා, ඉවත් කරනවා. ඒක නැවත නූපදින්න පුළුවන් තරම්
තමන්ගේ දිනචරියාව සකස් කර ගන්නවා. ඒතර මේක දෙවනි මට්ටම වශයෙන් අඳුර ගන්න පුළුවන් මේ මජ්ක්‍ධිම සහගත උපක්ඛිලේශ. දැන් අපි ටික ටික මේ සූත්‍රයේ ගැඹුරකට යනවා. දැන් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ඊළඟ මට්ටම. දැන් මේ ඊළඟ මට්ටමේ පෙන්වන හිතේ පහළ වෙන සිතුවිලි අර කලින් සිතුවිලි වගේ පහසු නෑ අඳුර ගන්න. දැන් කලින් හිතේ පහළ වෙන රාග සිතුවිල්ල බොහෝ කෙනෙක්ට ඉතින් අඳුර ගන්න පුළුවන් මේක ලෝභයට අදාළ දෙයක්, මේක තණ්හාවට අදාළ දෙයක්, මේක රාගයට අදාළ දෙයක්. නැත්තම් මගේ හිත ගිය කෙනෙක්ට අදාළ දෙයක්, හිත බැඳුණු දෙයක් හා සම්බන්ධ දෙයක්. ඉතින් මේ විදිහට අඳුර ගන්න පුළුවන් මේ අපේ හිතවල ආසාව මුල් කරගත්ත, තණ්හා මුල් කරගත්ත ඒ බඳු අදහස්. ඒ වගේමයි අපි අකමැති කෙනෙක් මතක් වෙවි හිත දැවෙන්න ගත්තොත් ඒකත් ඉතින් අපහසු නෑ අඳුර ගන්න. ඒවා අඳුර ගන්න පහසු ඒක අතකින් බැලුවහම. නමුත් මේ තුන්වෙනි මට්ටමේ පෙන්නන සන්ති අධිචිත්ත මනියුත්තස්ස බික්කුණෝ සුකුම සහගතා උපක්ඛිලේශ. මේ හිතේ දියුණුවක් ප්‍රාර්ථනා කරන ඒ සඳහා වෙහෙසෙන මේ යෝගාචරයේ හිතේ සූක්ෂම අන්දමේ විතරකත් පහළ වෙන්න පුළුවන්. මේ පංචදෝක සූත්‍රයේ බඳු විතර්ක જાති 3ක් තියෙනවා. හැබැයි තවත් වෙනත් සූත්‍රවලදී තවත් කීපයක් මේකට එකතු කරලා තියෙනවා. අපි කීපයක් සලකා බැලුවොත් දැන් අපිට අපේ ඥාතියෙක් මතක් වෙන්න පුළුවන්. අපි තුමු අපේ ගෙදර ඉන්නවා ටිකක් අසනීපෙන් ඉන්න අම්මා තාත්තා. ආච්චි සීයා. ඉතින් මේ අය මතක් වෙන්න පුළුවන්. සමහර විට එයාට යුතුයකම් ඉෂ්ට කිරීම සම්බන්ධයෙන් මතක් වෙන්න පුළුවන්. දෙන්න තියෙන බෙහෙතක් හේතක් ගැන මතක් වෙන්න පුළුවන්. නැත්තම් එයාටත් මේ යමක් කියලා දෙන්න ඕනේ කියලා ඒවත් යහපතට යොදවන්න ඕනේ කියලා ඔන්න ඒගොල්ලෝ මතක් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් අපි හිතමු අපිට අඹ දරුවන් ඉන්නවා. තමන්ගේ ස්වාමියා බිරිඳ මතක් වෙන්න පුළුවන්. අපි හිතමු අපි දැන් ගිහිල්ලා භාවනා වැඩසටහනට සම්බන්ධ වෙනවා. ඉතින් එතකොට ගෙදර අය කොහොමද ගත කරන්නේ? ඒ අය කෑවද බිව්වද රසාවට ගියාද නැත්තම් හොර හතුරෙක් ඇවිල්ලා ප්‍රශ්නයක් ඇති කරගත්ත. දැන් මේ තමන්ගේ ඥාතීන් හිතයිශීන් සම්බන්ධයෙන් දරුවන් සම්බන්ධයෙන් ස්වාමියා බිරිඳ සම්බන්ධයෙන් අම්මා තාත්තා සම්බන්ධයෙන් අපේ හිතවල සිතුවිලි පහළ වෙනවා. නමුත් අවාසනාවට මේක ද්වේෂ හිතවිල්ලක්ය. මේක ලොකුවට අර හිත දවන රාග සිතුවිල්ලක්ය. එහෙම නෙමෙයි දැන් මේක පහළ වෙන්නේ තාම සූක්ෂම අන්දමේ නිකන් හිතෙන්නේ මේක යුතුයකමක් කියලා. මේ අය ගැන කල්පනා කරන එක, මේ අය ගැන හිතන එක යුතුයකමක් කියලා තමයි අපිට අනිත් පැත්තට හිතෙන්නේ, හැඟෙන්නේ. ඒ නිසා සමහර විට අපි මේක හිතන්න පෙළඹෙනවා. තව ටිකක් මේකට පොහොර දාන්න හිතෙනවා. තව ටිකක් කල්පනා කරන්න හිතෙනවා. මේක හිතන එක වරදක් නෙමෙයි කියන එක තමයි අපිට හැඟෙන්නේ. මෙන්න මේ ඥාති විතර්කය. මේ ඥාති විතර්ක අපිට අදාළ අපි ඇසුරු කරන අපේ අමුදරුවන් එහෙමත් නැත්නම් ඥාතීන් නැත්නම් ඥාතීන් අපේ මිතුරන් මුල් කරගත්තේ බඳු සිතුවිලි මෙන්න මේ සූක්ෂම විතර්ක වශයෙන් පෙනෙනවා. ඒ නිසා යෝගාචරය දක්ෂ වෙන්න ඕනේ මෙතෙන්දී දැන් මේගොල්ලෝ ගැන හිතන අවස්ථාවක් නෙමෙයි මේ. මම මේ හිත ටිකක් එකඟ කරගන්න හදන්නේ. හිතේ අඩුතරමින් පොඩි සමාධි ගතියක් දිනු කරගන්න හදන්නේ. ඒ නිසා මේ අය ගැන හිතන්න වෙලාවක් නෙමෙයි දැන්. දැන් මම පොඩ්ඩක් මේ සිතුවිලිත් ඉවත් කරගන්න ඕනේ. මේ බඳු ඥාති විතරකත් හිතින් ඈත් කරගන්න ඕනේ කියලා යෝගාචරය උත්සාහන්ත වෙනවා. ඊට පස්සේ පෙනෙන තවත් ಜಾතියක සූක්ෂම විතර්කයක් මේ අපේ ජීවත් වෙන ජනපදයේ පිළිබඳව, අපි ජීවත් වෙන රට පිළිබඳව, ප්‍රදේශය පිළිබඳව යම් කාරණා මතක් වෙන්න පුළුවන්. දැන් මේවා ටිකක් සූක්ෂමයි. අපි කවුරුත් ඉතින් අපි ජීවත් වෙන රටට කැමති. නැත්නම් අපි ඉන්න ප්‍රදේශය දියුණු කරගන්න ඕනේ. ප්‍රදේශයේ යම්කිසි ප්‍රජා පහසුකම් ටිකක් ඇති කරගන්න ඕනේ. පාරක් හදා ගන්න ඕනේ. ඉතින් මේ මොනවා හරි අපිට මේ ජීවත් වෙන ප්‍රදේශයට රටට අදාළව යම් සිතුවිලි පහළ වෙන්න පුළුවන්. ඉතින් මේවත් බොහොම සූක්ෂම ප්‍රතිපල. දැන් මෙහෙම එකක් පහළ වුණා කියලා එක පාට හිත දැවෙන්නෙත් නැහැ. හිතේ ලොකු මුලාවක් වෙච්ච ගතියක් එහෙම තේරෙන්නෙත් නැහැ. ඒ නිසා අපි පොඩ්ඩක් මේකට උදව් කරන්න පෙළඹෙන්න පුළුවන්. අපි හිතනවා කමක් නැහැ ඔන්නේ පොඩ්ඩක් මේ සිතුවිල්ලක් කියලා. ඉතින් අර අහු නොවුනොත් එහෙම අපි ඒකට පොඩ්ඩක් නොදැනුවත්වම වගේ යම්කිසි උත්ප්‍රේරණයක් ලබලා දෙනවා. ඒ හරහා ඔන්න යා දිගට හිතන්න ගන්නවා. අපි හිතමු දැන් ඔන්න අපිට රට ගැන මතක් වුණා. රටේ දැන් කෙරෙන අලුත් වැඩ පිළිබඳව මතක් වුණා. රටේ ඉදි කරන පාරක් ගැන මතක් වුණා. ඉතින් මේ විදිහට අපි දැන් එක අයට තම තමන්ගේ රටට අදාළව, තම තමන් ඉන්න ප්‍රදේශයට අදාළව විවිධ සිතුවිලි එන්න පුළුවන්. ඉතින් එහෙම ආවට පස්සේ ඉතින් අපි තුලත් එහෙම ලොකු ජාත්‍ය අනුරාගයක් එහෙම දෙයක් තියෙනවා නැත්නම් තවත් ඉතින් මේකට නොදැනුවත්වම අපේ රුචි අරුචිකම් ඉතින් මේවා එකතු වෙනවා. ඉතින් අපි හිතන්න පෙළඹෙනවා. මේ හිතන්න පෙළඹීම හරහා අපි තව හිතනවා. ඒක තමයි වෙන්නේ. රට ගැන හිතනවා.
මේ භාවනා කරන්න ගියේ දැන් හැබැයි රට ගැන කල්පනා වෙනවා, තමන් ඉන්න ප්‍රදේශය ගැන කල්පනා වෙනවා, ඉන්න ප්‍රදේශය දියුණු කර ගැනීම ගැන කල්පනා වෙනවා, මොන හරි ඊට අදාළව අඩුපාඩුකම් තියෙනවා නම් හදා ගන්න හැටි කල්පනා වෙනවා, මොන හරි මේ තමන් ඉන්න ප්‍රදේශයට අනතුරක් බාධාවක් වෙන තියෙනවා නම් අදුරු කරගන්න හැටි මතක් වෙනවා. මේ විදිහට අපිට මේ රට ගැන, ප්‍රදේශය ගැන, ජනපදය ගැන එන සිතුවිලි ටිකක් සූක්ෂමයි. ඒ නිසාම අපි ඒකට ඉඩ දෙනවා නොදැනුවත්වම වගේ. අන්තිමට හැබැයි මේක ගිහිල්ලා ටිකක් පැතිරිලා එහාට ගියාට පස්සේ හිත නැවත රාගයකට, ද්වේෂයකට යන්නත් ඉඩ තියෙනවා. පටන් ගත්ත නම් බොහොම නිකන් සරල අන්දමකින්, හැබැයි ටික ටික හිතාගෙන ගිහිල්ලා අන්තිමට ඔන්න රටට යම්කිසි අවඩක් කරපු, අහිතක් කරපු, රට බංකොලොත් කරපු ඕන ආවරි අල්ලගෙන ඔන්න හිතේ ද්වේෂයක් පහළ වෙනවා. එහෙමත් නැත්නම් රටට උදව්වක් කරපු කවුරු හරි අල්ලගෙන ඔන්න හිතේ කැමැත්තක් ඇති වෙලා, ආසාවක් ඇති වෙලා. ඉතින් ওই විදිහට අපිට එක එක විදිහට ආයෙ අර ගිහිල්ලා ප්‍රධාන අන්දමක උපක්ලේශ වලට එකතු වෙන්නත් පුළුවන් මේ සිතුවිලි. රාග හිතක් විදිහට මේක පෙරලෙන්න පුළුවන්. කාම විතර්කයක් බවට පෙරලෙන්න පුළුවන්. ව්‍යාපාද විතර්කයක් බවට පෙරලෙන්න පුළුවන්. විහිංසා විතර්කයක් බවට පෙරලෙන්න පුළුවන්. නමුත් බැලුමට මුල් මට්ටමේදී තියෙන නිකන් ජනපදයේ පිළිබඳව, රට පිළිබඳව ආපු සිතුවිලි. ඒ නිසා මේකත් අපි දැන් ඉවත් කළ යුතු වෙනවා. මෙහෙම දේවල් පහළ වුණොත් මේක උනන්දු නොකළ යුතුයි. මේක යුතුයකමක් හැටියට නොදැකිය යුතුයි. ඒ වෙනුවට මේකත් උනන්දු නොකර හිමීට බැහැර කරන එක තමයි අවශ්‍ය වෙන්නේ. ඊළඟට තව ඉතා සූක්ෂම අන්දමක විතර්කයක් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා, අනවඤ්ඤත්ති පටිසංයුක්ත විතක්ක කියලා. ඒ කියන්නේ අපිට හැඟෙනවා අපි ටිකක් භාවනා කරගෙන එහෙම ඉන්නකොට දැන් මේ තමන් ගැන ටිකක් අවධානය යොමු වෙනකොට නිකන් හිතෙන්න පුළුවන් මං ගැන අරයා මොකද්ද හිතාගෙන ඉන්නේ? මං ගැන එයා දරන අදහස නිවැරදිද? මං ගැන එයා හරි ආකල්පයක් දරනවද කියලා මේ අපි කැමති හෝ අකමැති යම්සි පුජ්‍යලයක් තමන් පිළිබඳව දරන අදහස, තමන් පිළිබඳව දරන ආකල්පය මුල් කරගෙන සිදුවිල්ලක් පහළ වෙන්න පුළුවන්. ඉතින් මේකට ඉතින් කතකින් කියන්න පුළුවන් මේ තමන්ගේ කීර්තිය, තමන්ගේ යහපැවැත්ම සම්බන්ධයෙන් කරන විතර්කයක් කියලා. ඉතින් කාම විතර්කම තමයි කතකින් බැලුවා. හැබැයි හරි සූක්ෂමයි. මේක තියෙනවා එක්තරා අන්දමක හිතනියා ඒකට පොළඹවන ආකාරයක්. අනිත් කෙනා මං ගැන නිවැරදිවද හිතාගෙන ඉන්නේ. නැත්නම් මං ගැන වැරදිට හිතන් ඉන්නේ යා. කියලා මේ ඊටම සියුම් අන්දමක විතර්කයක් පහළ වෙන්න පුළුවන්. ඊයේ මාක් හරි ඔන්න කතාවක් ඇතුණා. යා පිළිබඳව දැන් දේශයක් නෙමෙයි. ලොකු ඇල්මකුත් මෙතන නැහැ. කාමයක්, රාගයක්, ද්වේෂයක් එහෙම එකක් හොයාගන්න නැහැ. හැබැයි එයා මං ගැන මොකක් හිතනවද දන්නේ නැහැ දැන්. එයා මං ගැන වැරදි අදහසක් ඇති කරගෙන දන්නේ නැහැ. ඉතින් අපේ හිතවල පසුතැවීමක් සිද්ධ වෙන්න, හිත විසිරෙන්න මෙන්න මේ බඳු සියුම් අන්දමක කෙලෙස් නැත්නම් සිතුවිලි මුල් වෙන්න පුළුවන්. සමහර විට මේක දිගට හිතන්න පෙළඹුණොත් ඔන්න හිතේ පසුතැවීමක් ඇති වෙන්නත් පුළුවන්. මම එක්කෝ යාට කතා කරපු විදිහ වැරදි, මගේ අතින් වෙච්ච උනේ වැරද්දක් කොහොම කියලා අන්තිමට ගිහිල්ලා මේක උද්දච්චයක්, කුක්කුච්චයක් දක්වා පෙරලෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මෙහෙම හිතන්න ගිහිල්ලා අන්තිමට ද්වේෂයකට පෙරලෙන්නත් පුළුවන්. හැබැයි පටන් ගන්න මුල් මට්ටමේදී, ආරම්භක මට්ටමේදී තියෙන්නේ නිකන් තමන්ගේ යහපැවැත්ම පිළිබඳව, තමන්ගේ කීර්තිය පිළිබඳව, තමන්ගේ ඒ සත්පුරුෂ භාවය පිළිබඳව, තමන් දැන් හොඳ මිනිසෙක් වුණා, තමන් දැන් සිල්වන්තයෙක් වුණා. ඉතින් දැන් අපි මුලින්ම කතා කරත් ඒ සිල්වන්ත වීම සම්බන්ධයෙන්. නමුත් ඉතින් අපේ වෙච්ච පරණ වැරදි හරය මුල් කරගෙන සමහර කෙනෙක් අපි ගැන තාමත් ඉතින් වැරදි විදිහට හිතාගෙන ඉන්නව වෙන්නත් පුළුවන්. ඉතින් ඕවා සම්බන්ධයෙන් හිතේ නැවත පහළ වෙන්න ඒ බඳු සිතුවිලි විතර්ක හරි අමාරුයි අඳුර ගන්න. ඒක එකපාරට අපිට අඳුර ගන්න බෑ. ඒකයි බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ මේක ඇවිල්ලා සුකුම සහගත විතර්කයක්. සූක්ෂම අන්දමක විතර්කයක්. මේ තමන්ගේම කීර්තිය, තමන්ගේම යහපැවැත්ම, තමන්ගේම සීලය මුල් කරගෙන වෙනත් කෙනෙක් අපි ගැන මොන විදිහට තක්සේරු කරනවද, මොන විදිහට හිතාගෙන ඉන්නවද කියලා දැන් අපිට විතර්කයක් පහළ වෙනවා. ඉතින් අපි තේරුම් ගත යුත්තේ මේකත් දැන් මෙතෙන්ට අදාළ නැහැ. මං ගැන ඉතින් අනිත් අයට ඕන දෙයක් හිතන්න පුළුවන්. ඒ අය මං හොඳයි කියලා හිතන්නත් පුළුවන්. ඒ අය මං නරකයි කියලා හිතන්නත් පුළුවන්. ඉස්සර වගේම මගේ අතින් විවිධාකාර වැරදි වෙන කිසි සීලයක් නැති දුස්සීලයක් කියලා හිතන්නත් පුළුවන්. නැත්තම් මම දැන් හොඳ කෙනෙක් කියලා හිතන්නත් පුළුවන්. ඉතින් අනිත් අය හිතන විදිහ, අනිත් අය මං ගැන හිතන විදිහ සම්බන්ධයෙන් මට කිසි පාලනයක් කරන්න බෑ.
අපිට මේ අපේ හිතේ පහළ වෙන සිතුවිලිත් පාලනය කරගන්න බැරි නම් කොහොමද ඉතින් අපි හිතන්නේ අනිත් අය මං ගැන නිවැරදිවම හිතිය යුතුයි කියලා. ඒකත් මහා තේරුමක් නැති කල්පනාවක්. නමුත් ඉතින් අපිට මෙහෙම හිතුවිලි පහළ වෙනවා. හඳුන ගන්න හරි අමාරුයි. අනවඤ්ඤත්ති පටිසංයුත්ත විතක්ක. ඉතින් මෙහෙම විතර්ක පහළ වුණොත් බුදුරජාන් වහන්සේ මතක් කරන්නේ මේව ඔස්සේ යන්නත් එපා. මේකට අනුබල දෙන්නත් එපා. මේකට ඉඩ දෙන්නත් එපා. ප්‍රඥාවන්ත වෙන්න. නුවණක් ඇති කරගන්න මේකත් මේ බැහැර කළ යුතු තර්කයක්. මේ වෙලාවේදී මම නැගිටලා ගිහිල්ලා යාට මං ගැන හරි අදහසක් ඇති කරගන්නේ මේ වෙලාවේදී මම මේ කතා කළේ යාට රිදවන්න නෙමෙයි. මෙහෙම මොකක්වත් අපි මේ යා මං ගැන හිතන එක නිවැරදි කරන අවස්ථාවක් නෙමෙයි දැන්. දැන් මම මේ භාවනා වැඩසටහනකට සම්බන්ධ වෙලා ඉන්නේ. නැත්තම් මම දැන් මේ භාවනා කරන වෙලාව. ඉතින් මේ වගේ තැන්වලදී අපිට අනුන්ව නිවැරදි කරන්න, අනුන්ට මේක මගේ ගැන නිවැරදි ආකල්පයක් ඇති කරන්න වෑයම් කළ යුතු අවස්ථාවක් නෙමෙයි. එයා ඕන දෙයක් මං ගැන හිතාගත්තෙන් ඒක ඕනම් පස්සේ මම පිරිසුදු කරගන්නම්. එයාට හරි පැත්ත ඕන වුණොත් කියලා දෙන්නම්. දැන් ඕක මට අදාළ නැහැ. දැන් ඕක මේ සූක්ෂම විතර්කයක් කියලා අපි අපිටම අවවාද කරගෙන මේ විතර්කෙනුත් ගැලවෙන එක තමයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ දැන් මේ බඳුම විතර්ක තවත් කීපයක් පෙන්නනවා. අපිට ඇති වෙන්න පුළුවන් අපි භවනා කරන වෙලාවදී තමයි හුඟක් වෙලාවට කෙනෙක්ට මේ තමන්ගේ සෞඛ්‍ය පිළිබඳව මතක් වෙන්නේ. තියෙන පුංචි ලෙඩ රෝග පිළිබඳව හිතට සිතුවිලි පහළ වෙනවා. මොකද මේ තමන් ගැන අවධානය යොමු කරන අවස්ථාවනේ. එතෙක් අපි එක්කෝ රූපවාහිනී බල හිටියේ, ටෙලි නාට්‍ය බල හිටියේ, ක්‍රිකට් මැච් එකක් බල හිටියේ. එහෙමත් නැත්නම් රටේ තොටේ කරන දේශපාලන කතාවක් ගැන අවධානය යොමු කර හිටියේ. ආර්ථික ප්‍රශ්නයක් ගැන පවුලත් එක්ක කතා කර හිටියේ. මෙහෙම ඉතින් අපි සාමාන්‍යයෙන් ගත කරන්නේ. නමුත් දැන් මේ භාවනා කරන වෙලාවේ තමයි යන්තම් ඔන්න කයට හිත ආවේ. අපි තුමු ටිකක් දුරට සාර්ථක වුණේ. ඉතින් එතකොට කයට හිත ආවට පස්සේ ඔන්න මොකක් හරි වේදනාවක් දැනෙනවා. තුනට අමාරුවක් දැනෙනවා. නැත්නම් පපුවේ අමාරුවක් කියලා හිතෙනවා. කොන්දේ අමාරුවක් කියලා හිතෙනවා. සමහරට ඔළුව කැක්කුමයි. ඔන්න උරහිස රිදෙනවා. අතක් නිකන් හිරි වැටිලා වගේ. ඉතින් මේ වගේ විවිධ මේ කයට අදාළ යම් වේදනාවක් පිළිබඳ දැනුවත් වෙනකොට අපිට හිතෙන්න ඉඩ තියෙනවා මේ අහවල් ලෙඩේ. මේක නම් ආතරයිටිස්. මේක නම් හොඳ කරගත්තේ නැත්තම් මට ඉන් එහාට යන්න වෙනවා. මේක නම් ગેස්ට්‍රයිටිස්. මේ වගේ අපි එක දේවල් හිතා දැන් ඉතින් මේ විතර්ක බහුල කරගන්න ඉඩ තියෙනවා මේ තමන්ගේ සෞඛ්‍ය හා සම්බන්ධයෙන්, ශරීර සෞඛ්‍ය හා සම්බන්ධයෙන් දැන් මේ භවනා වෙලාවේදී එන සිතුවිලි ඒවා අපි උනන්දු නොකළ යුතුයි. මොකද අපි මේවා උනන්දු කළොත් එහෙම දැන් ඉතින් භවනා කරගන්න හම්බෙන්නේ නැහැ. දිකටම මේ බඳු සිතුවිලිම පහළ වෙනවා. සමහරවිට මේ පැමිණුනේ පුංචි වේදනාවක්. නමුත් හිත තුළ සමාධියක් දිනු වෙනකොට මේ සියුම් වේදනාව ටිකක් තීව්‍ර වෙලා දැනෙනවා. එච්චරයි මෙතන වෙලා තියෙන්නේ. එහෙම නැතුව මේ බරපතල අන්ද මේ අසාධ්‍ය ලෙඩක් නෙමෙයි මේ සමහර විට බොහෝ විට. නමුත් ඉතින් අර සමාධිමත් හිතට මේ සියුම් වේදනාව පවා ටිකක් තදට දැනෙන්න පුළුවන්. ඒ නිසා ඒ සමාධිමත් බවක් දියුණු කරගෙන යන භවනාවක් දියුණු කරන ඒ යෝගාචරයට ප්‍රඥාවන්ත විය යුතු වෙනවා. මේ තමන්ගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් වුණත් දැන් මේ හිතන අවස්ථාව නෙමෙයි. ඒ නිසා ඒකාතකින් ජීවිතේ පරිත්‍යාග කළා. ත්‍රිවිධ රත්නයේ විශේෂී ජීවිතේ පූජා කළා වැඩේ පටන් ගන්න කියනවා. මේ පැය ඇතුලේ නැත්නම් මේ භාවනා කරන කාල පරිච්ඡේදයේදී මම මේ ශරීරයත් අත්හැරලායි තියෙන්නේ. අන්න ඒ වගේ ටිකක් කැපවීමක් අපිට අවශ්‍යයි. නැත්නම් මේ ජීවිතය සම්බන්ධයෙන්, අපේ සෞඛ්‍ය සම්බන්ධයෙන්, අපේ නිරෝගී භාවය සම්බන්ධයෙන් එන සිතුවිලි වලටත් අපි අහු වෙනවා. මොකද ඒවත් තියෙන සූක්ෂම බවක්. ඒ වගේම ඒක මේ ද්වේෂ හිතක්කේ, රාග හිතක්කේ කියලා කිසිම හිම පැත්තක් ඇත්තෙත් නැහැ. ඒ නිසා මේ සිතුවිලි සාධාරණීකරණය කරන්න අපි පෙළඹෙනවා. නොදැනුවත්වම මේකට අපි උල්පන්දම් දෙනවා. එතකොටත් ඔන්න දන්නේම නැහැ. ඔන්න නැගිටලා යනවා, දොස්තර කෙනෙකුට කතා කරනවා, නැත්නම් පොතක් පෙරලා ගන්නවා, වෛද්‍යවරයෙකුට කතා කරන්න හදනවා, තමන්ගේ පරණ වෛද්‍ය වාර්තා ටික එළියට ගන්නවා. ඉතින් මේ වගේ අපි නොදැනුවත්වම ආයෙත් අර පරණ තැනටම වැටෙනවා. ඒ නිසා මේ භාවනා කරන වෙලාවේ සෞඛ්‍ය ගැන, තමන්ගේ නිරෝගීකම ගැන ඕන්ට වඩා හිතන්න ගියොත් ඒන සිතුවිලිට අපි අහු වුණොත් ආයෙත් ඉතින් හිතේ විතරක බහුල වෙලා ඉතින් භාවනාව අඩාල වෙන එක තමයි වෙන්නේ. මේ පිළිබඳවත් අපි දැනුවත් වෙලා ඉන්න එක හොඳයි. මොකද මේ හිත හරි වංචනිකයි. අපිව මුලා කරන සුළුයි.
මේ බඳු සිතුවිලි අඳුන ගන්නත් ටිකක් අපහසුයි. නමුත් බුදුරජාණන් වහන්සේ දැනුවත් කරලා තියෙනවා. ඊට පස්සේ පහළ වෙන්න පුළුවන් ඇතම් කෙනෙකුට මේ පරානුද්යතා විතර්ක කියලා පෙන්නනවා මේ අනිත් අයට උදව් කිරීමේ චේතනා. අපි හිතමු දැන් අපි භාවනා වැඩසටහනට සම්බන්ධ වෙලා අපි ටිකක් හිත හදාගෙන ටිකක් දියුණු කරගෙන යනකොට හිතෙන්න පුළුවන් මම මගේ පුතාටත් මේක කියලා දෙන්න ඕනේ. ඉස්කෝලේදීත් මේක මං කියලා දෙන්න ඕනේ. මේක මං උගන්වන්න ඕනේ. අනිත් අයටත් තව ටිකක් දැනගන්න මම පොතක් පළ කරන්න ඕනේ. එහෙම නැත්නම් මම මේක අන්තර්ජාලයේ මොකක් හරි ලිපියකට ඇතුල් කරන්න ඕනේ. එහෙමත් එතකොට මට සෑහෙන දෙනෙකුට මේක ධර්ම ප්‍රචාරයක් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මම මේක මගේ දරුවන්ටත් කොහොම හරි උගන්වන්න ඕනේ. දරුවන්වත් යහපත් මාර්ගයට ගන්න ඕනේ. ඒගොල්ලන්ටත් මේ සතිමත් බව ගැන කියලා දෙන්න ඕනේ. මම නැත්තම් ධර්ම දානයක් වශයෙන් මේවා බෙදලා දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට අපිට මේ අනුන්ට උදව් කිරීම සම්බන්ධයෙන් අනුන්වත් යහපත් මාර්ගයේ යෙදවීම සම්බන්ධයෙන්ුත් විතරක පහළ වෙන්න පුළුවන්. ඉතින් කවුද අපි හිතන්නේ ඕවා නරක දේවල් කියලා? ඉතින් මේ ඔක්කොම අපි හිතන්නේ නිවැරදි දේවල්. මම විතරක් මේක කළා හරියන්නේ නැති අනිත් අයටත් කියලා දෙන්න ඕනේ. මම විතරක් මේ භාවනාවක් කළා හරියන්නේ නැහැ අනිත් අයවත් භාවනාවට යොමු කරන්න ඕනේ. ඉතින් මේ එකක්වත් නරක දේවල් නෙමෙයි. අනුන් හා සම්බන්ධ විතර්ක. නමුත් ඉතින් බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ දැන් මේ භාවනා කරන වෙලාව, තමන් ගැන බලන වෙලාව, ඉස්සෙල්ලා තමන් මඩවලෙන් ගොඩාවොත් පමණයි තවත් කෙනෙක්ව ගොඩ ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔය සූත්‍ර දේශනාවක එන උපමාවක් බුදුරජාණන් වහන්සේ මතක් කරනවා. තමන් මඩක ඉරලා ඉඳද්දී මඩේ එරිච්ච තව කෙනෙක්ව ගොඩ ගන්න බෑ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා මුලින්ම අපි මඩෙන් ගොඩ එන්න. ඊට පස්සේ ඉතින් මාකර උපක්‍රමයක් පාවිච්චි කරලා නනුවක් එහෙම ඇදලා සමහරට මඩේ ඉරලා ඉන්න තව කෙනෙක්ට ගොඩ එන්න අවස්ථාවක් උදව්වක් කරන්න පුළුවන්. නමුත් අපිත් තාම මඩේ ඉරලා ඉන්නේ. එතකොට අපි මඩේ ඉරලා ඉඳද්දි කොහොමද මේ තව කෙනෙක්ව මඩෙන් ගොඩ ගන්නේ? ඒ නිසා මේ පරානුද්යතා විතර්ක සම්බන්ධනොත් අපි බොහොම ප්‍රඥාවන්ත යුතුයි. එහෙම නැත්නම් අපි භාවනාව මගදී නවත්තලා වෙන මොකක් හරි තවත් කෙනෙකුට උදව් කරන වැඩකට අත ගහනවා. නැත්නම් පොතක් ලියනවා අපි මේ භාවනාව සම්බන්ධයෙන් මොකද මට දැන් ටිකක් තේරිලා තියෙන මේ ටිකවත් අනිත් අය දන්නේ නැහැ. මේ ටික කොහොම හරි මම අනිත් අයටත් කියලා දෙන්න ඕනේ. කියලා මොන අපි පොතක් ලියන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ එක එක ප්‍රශ්න අපිට ඇති වෙනවා මේ භාවනා ජීවිතය තුළදී. සූක්ෂම විතර්ක වලට බොහෝ දෙනෙක් අහු වෙනවා. ඒ තමන්ගේ අභිමතාර්ථය නැත්නම් ටිකක් ගැඹුරකට යන ගමනක් සම්බන්ධයෙන් සමහර විට යම් බාධා එල්ල වෙනවා. ඒ මගදී පහළ වෙන ඒ සියුම් විතර්ක වලට අපි අහු වෙලා. ඊට පස්සේ තව ජාතික විතර්කයක් වෙනවා. මේක ඉතින් බොහෝ සෙයින් අපේ භික්ෂුන් වහන්සේලාට පැවිදි පිරිසට අදාළ වෙන්න පුළුවන්. ඒ වගේම ඉතින් එහෙම විතරක් නෙමෙයි මේ ගිහි පින්වතුන්ටත් අදාළයි. ලාභ සත්කාර පටිසංයුක්ත විතර්ක කියලා තවත් සූක්ෂම අන්දම විතර්කයක් එන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ භාවනාවම පාවිච්චි කරලා කොහොමද මම මේකෙන් යම්සි ලාභයක් උපයගන්නේ? මට පුළුවන් ද මේ දැන් මේ භාවනාව කියලා දීලා කීයක් හරි හොයාගන්න. නැත්තම් මේ පොතක් මේ හා සම්බන්ධයෙන් පළ කළා ඒ පොත සාර්ථක වෙලා මට කීයක් හරි උපයගන්න. නැත්තම් මම දැන් මේක පාවිච්චි කරලා මමත් දැන් භාවනා කරන කෙනෙක් වශයෙන් කැපී පෙනෙන්න. අනිත් අය අතර යම්සි ප්‍රසාදයක් දිනා ගන්න. ඉස්සර මම ඉතින් මේවා ගැන සැලකිලිමත් උනේ නැහැ. ඉස්සර මම මේ භාවනා කළේ නැහැ. ඉතින් මටත් දැන් භාවනා කරන කෙනෙක් විදිහට අනිත් අය ඉදිරියේ මටත් දැන් මේක ගැන කතා කරන්න පුළුවන්. මගෙත් දැන් යම්සි අත්දැකීමක් තියෙනවා. අනිත් අයත් එක්ක මට වාද විවාද වලට යන්න පුළුවන්, කතා බහ කරන්න පුළුවන්. මමත් දැන් මයින්ඩ්ෆුල්නස් ගැන දන්නවා. කියලා ඉතින් සමහර විට අපිට මේ භාවනාව මුල් කරගත්ත යම් සිතුවිලි හිතේ ඉන්න පුළුවන්. තමන් හැබැයි මේකෙන් දැන් අර යම්සි උපයීමක් කරන්නේ. ඒ කියන්නේ දැන් මේක මේ නික්ලේශී වෙන්න පාවිච්චි කිරීමක් නෙමෙයි දැන් මේ කතා කරන්නේ. එක අතකින් මමත්වයක් දිනු කරගන්න, කෙනෙක් වශයෙන් හුවා දක්වන්න, තමන්ගේ හපංකම් පෙන්වන්න එන හිතවිල්ලක් තමයි මෙතන තියෙන්නේ. ලාභ සත්කාර මුල් කරගත සිතුවිල්ලක් තියෙන්නේ. සමහරට තමන් දැන් භාවනා කරනවා කියලා අනිත් අය දැනගත්තාම මටත් දැන් ප්‍රශංසා කරાવી. ඊළඟ දවසේ භාවනා වැඩසටහන කරන්න මට ආරාධනා කරાવી. කියලා ඉතින් මේ විදිහට අර තමන්ගේ කීර්තිය, ഘോഷාව නැත්තම් ඒ තමන් කෙනෙක් වශයෙන් කැපී පෙනීම හා අදාළ සිතුවිලි පහළ වෙන්න පුළුවන්. ඉතින් මේකත් හරිම සූක්ෂම විතර්කයක්. මොකද මෙතෙන්ටත් අපි බහුලව අහු වෙනවා. මොකද අපි හරි කැමති පුද්ගලයෙක් වශයෙන් අනිත් අය ඉදිරියේ කැපී පෙනෙන්න. අනිත් අය ඉදිරියේ අපි නිකන් හුවා දක්වන්න. ඉතින් හරි කැමති. ඒ නිසා
මෙබඳු විතර්කවල අහුවෙන අවස්ථාවනුත් එමටව තියෙනවා. ඒ නිසා මෙතෙන්දිත් අපි සෑහෙන්න බුද්ධිමත් විය යුතුයි මේ විතර්කිනුත් ගැලවෙන්න. ඉතින් මේ විදිහට බුදුරජාණන් වහන්සේ මේ හිතේ පහළ වෙන පහසුවෙන් අඳුර ගන්න අපහසු සිතුවිලි ಜಾති සූක්ෂම විතර්ක වශයෙන් පෙන්වනවා. ඉතින් ඒවා සම්බන්ධව තර විදිහටමයි පෙන්වන්නේ. තමේනං සචේතසෝ බික්ඛු දබ්බ ජාතිකෝ පජහති විනෝදේති ව්‍යන්ති කරෝති යන භවං ගමේති. මේ සියුම් විතර්කත් බුදුරජාණන් වහන්සේ පෙන්වනවා මේ ප්‍රඥාවන්ත වූ භික්ෂුව, ප්‍රඥාවන්ත වූ යෝගාවචරයා විනෝදේති ව්‍යන්ති කරෝති යන භවං ගමේති. එයා මේවා පුළුවන් තරම් ඈතින් තියෙනවා. මේවා නූපදින මට්ටමට පත් කරනවා. මේවත් එක්ක ඇසුරක් කරන්නේ නැතුව මේ තමන් කරන භාවනාව කරන්න උත්සාහන්ත වෙනවා. මේ පහළන විතර්කයනුත් අඳුනා ගන්න තරම් ප්‍රඥාවන්ත ගමනක් තමයි අපි ආයුතු වෙන්නේ. ඉතින් සමහරට කියන්න පුළුවන් මුලදී අපි මේවට අහු වුණා. පස්සේ ඉතින් නිවැරදි ඇසුරක් ලැබලා මේ බඳු ධර්ම දේශනාවකට සවන් දීලා අපිට උත්සාහන්ත වෙන්න පුළුවන් ඊළඟ අවස්ථාවේදී ඊළඟ භාවනා කරන වෙලාවේදී මේ බඳු විතර්ක පහළ වුණොත් ඒවට උදව් නොකර ඉන්න. ඒවා නිවැරදි විතර්ක වශයෙන් සලකන්නේ නැතුව ඉන්න. මේ වෙලාවේදී හිතිය යුතු දේවල් වශයෙන් කිසිසේත්ම නොසලකා ඒවා ටික උනත් බැහැර කරන්න අපි උත්සාහන්ත යුතුයි. දැන් පින්වත්නි දැන් බුදුරජාණන් වහන්සේ මේ වගේ දැන් ගැඹුරට යද්දී දැන් හැබැයි මෙතනින් අවසන් වෙන්නේ නැහැ. ඔන්න එනවා දැන් තවත් ඊටත් පස්සේ එන තවත් සූක්ෂම විතර්කයක් ගැන. ඒ විතර්ක හුඟක් වෙලාවට මේ ධර්මයට ලැබි පින්වතුන්ට තමයි එන්නේ. පතපොත කියවන, බණ නිතර අහන, සමහරට ධර්ම දේශනා පළ කරන, ධර්ම දාන පින්කම් කරන, ධර්ම සාකච්ඡාවට සම්බන්ධ වෙන මේ ධර්මයේ හදාරන පිරිස් වලට බහුල වෙනවා මෙන්න මේ විතර්කය. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා අර ඔක්කොම අන්දමක විතර්ක දැන් ප්‍රහාණය වුණාට පස්සේ, ඉවත් කරගත්තට පස්සේ දැන් කාතකින් බැලුවාම සෑහෙන දක්ෂ යෝගාවචරයෙක්. එයාට දැන් පුළුවන් වුණා කාම විතර්ක බැහැර කරගන්න, ව්‍යාපාද විතර්ක බැහැර කරගන්න, විහිංසා විතර්ක බැහැර කරගන්න. ඒ වගේම එයාගේ සීලයත් බොහෝ දුරට පිරිසුදුයි. ඒ නිසා කාය දුච්චරිත, වචී දුච්චරිත, මනෝ දුච්චරිත ඇත්තෙත් නැහැ. එයා දැන් මේ සත්පුරුෂ භූමියක තමයි කටයුතු කරන්නේ. ඒ වගේමයි සෑහෙන ප්‍රඥාවන්තයි. අර සූක්ෂම විතර්ක ගැනත් දැනුවත්. ඒ වගේම ඒවට අහු වෙලා දැන් පාඩම් ඉගෙනගෙන ඒනුත් දැන් ඉවත් වෙලා සෑහෙන දුරක ප්‍රඥාවන්තව මේ විතර්ක සමනය කර ගැනීමේ අවස්ථාව දැන් උදා වෙලා තියෙනවා. හැබැයි දැන් පෙන්වනවා ඊළඟ මට්ටමේ විතර්කය තස්මින් පහීනේ තස්මින් ව්‍යන්ති කතේ අථාපරං ධම්ම විතක්කා වසිස්සanti. දැන් එයාගේ හිතේ පහළ වෙන්න පුළුවන් ධර්මයට අදාළම විතර්ක. මොකද දැන් අපි හැමදෙනාම ධර්මයට කැමතිනේ. සමහරවිට මේ වෙලාවේදී පටිච්චසමුප්පාදය ගැන ඔන්න හිතුවිල්ලක් පහළ වෙනවා. එහෙමත් නැත්නම් සමහර විට අපි වඩපු වෙන භාවනාවක් ගැන හිතුවිල්ලක් පහළ වෙනවා. අහපු බණක් ගැන ඔන්න මතක් වෙනවා. අපි ළඟදී කියවපු පොතක් ගැන ධර්ම පුස්තකයක් සම්බන්ධයෙන් ඒ කරුණු හා සම්බන්ධයෙන් මතක් වෙනවා. අපි දැන් අපි කර හිටියේ ධාතු මනසිකාර භාවනාවක්. ඉතින් පාදයට තද ගති දැනෙනවා, ගොරෝසු ගති දැනෙනවා, සිනිඳු ගති දැනෙනවා, බර මාරු වෙන හැටි දැනෙනවා, සෙලවීම, චංචල වීම, කම්පන වීම වව දැනෙනවා. මේ හිත නිශ්ශබ්දයි. හැබැයි මේ ටික හිත නිශ්ශබ්දව තබාගෙනයි මේ ටික දැනගත යුත්තේ. නමුත් මෙහෙම මේවා දැනෙද්දී ආයෙ ඔන්න හිත කියවන්න පටන් ගන්නවා. අර පොතේ මෙන්න මෙහෙම තියුණා, රූප කලාප තියෙනවායි කියනවා. මෙතන බාහිර රූප කලාප දින ඇතුලේ මෙන්න මෙහෙම තියෙනවා. ඊළඟට මෙතන පටවි ධාතුව මෙන්න මෙහෙම පෙන්눔 කරනවා. අරක මෙහෙම පෙන්눔 කරනවා. අර පොතේ මෙන්න මේ විදිහට තිබුණා. දැන් එතකොට මේ තමන් කියවපු පොත්පත් සම්බන්ධයෙන් තමන් හිතාගත්ත දේවල් සම්බන්ධයෙන් මේ ධර්ම ඥානයක් මුල් කරගෙන දිගින් දිගට සිතුවිලි පහළ වෙන්න පුළුවන්. නමුත් මෙතෙන්දී අපි පටලවා ගත යුත්තේ නැහැ මේ ඉන්සයිට් එකක් කියන එක ගැන. ඒ කියන්නේ අපේ හිතේ යම්සි විපස්සනා නුවණක් අවදි වෙන්නත් පුළුවන්. විශේෂයෙන්ම අපි විපස්සනා භාවනාවක් එහෙම වඩනවා නම් විපස්සනා නුවණක් අවදි වෙද්දි පුංචි විතර්ක කීපයක් හා මුල් වෙලා තමයි ඒකත් පහළ වෙන්නේ. හැබැයි පසුබිමේ තියෙන්න ඕනේ සෑහෙන නිශ්ශබ්ද මනසක්. ඒ නිශ්ශබ්ද මනසින් කරන බොහොම සියුම් සොයා බැලීමක් සහිතව යනකොට තමයි අන්න යථාභූත ඥාන දර්ශනයේ යම් අවස්ථාවක් විදිහට මේ විතර්ක කීපයකුත් එක්ක යම් නුවණක් පහළ වෙනවා. නමුත් මේ නුවණට අපි තව කෑලි එකතු කරන්න හදනවා. අපි ළඟදී කියවපු පොතක තීච්ච දේවල් දැන් ඔන්න මෙතෙන්ට ඇදලා දාන්න හදනවා.
අපි අහපු ධර්ම දේශනාවක තියෙන කාරණා මෙතෙන්ට ඇදලා දාන්න හදනවා. ඔන්න ඔය කොටස තමයි අපි සැලකලිමත් වෙ යුත්තේ. අර නිශ්ශබ්ද මනසකින් කරව භාවනාවෙන්දී නුවණක් වශයෙන් පහළ වෙන එකේ කිසි වරදක් නැහැ. ධර්මයක් වැටහෙනවා කියන එකේ කිසි වරදක් නැහැ. ඒක විය යුත්තක්. නමුත් මෙතෙන්දි වෙන්නේ ඒක නෙමෙයි. අර අත්දැකීමට එහා අපේ සුත්තමේ ඥානය ඉහලින් හිටින්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඇත්තටම අපි මෙතෙන්දී මුල් තැන දිය යුත්තේ භාවනාමය ප්‍රඥාවක් උපදව ගන්න. නමුත් මේ භාවනා ප්‍රඥාව උපදවමින් අපි ඒකට වෑයමක් දරමින් යන කාලවකවානුවේදී සමහර විට අපේ හිතනවා වැඩි නිසා ඔන්න චින්තාමය ප්‍රඥාවක් ආයෙ ඔන්න මැද්දට කඩාපයින්න පුළුවන්. කියවපු පොතක් පතක තිබුණ යම්සි කාරණා ටිකක් ඔන්න ආයෙත් මේක අස්සර රිංග ගන්න පුළුවන්. එතකොට අර බොහොම සුවසේ නිශ්ශබ්දව හරි අහිංසකව බිමට බැහැලා දියුණු කරගෙන ගිය භාවනාවට ආයෙත් බාධාවක් සිද්ධ වෙනවා. මොකද මේ අපි කොපි කරගත්ත දැනුමක් මේක අස්සට ඔබන්න යනවා. ඉතින් මේකත් නොකළ යුත්තක්. ඒ කියන්නේ විපස්සනා නුවණක් උනත් පහළ වුණා නම් ඒ ඔස්සේ දිගින් දිගට අපේ අතින් කැලි දදා හිතීම නෙමෙයි අවශ්‍ය වෙන්නේ. නැවතත් හිමීට හිත නිශ්ශබ්ද කරගෙන ආයෙත් අර කරගෙන ගිය අන්දමින්ම භවනා කරන්නයි අවශ්‍ය වෙන්නේ. සමහරට එතකොට මේ කලින්ට වඩා බොහොම ගැඹුරකින් බොහොම ප්‍රබලව විපස්සනා නුවණක් අවදි වෙන්නත් පුළුවන්. මොකද දැන් මේ හොඳට තැතිය රත් වෙච්ච වෙලාව. ඒ නිසා එතෙන්දී හොඳ උපරිමයෙන් ප්‍රයෝජනය ගන්නයි තියෙන්නේ. නමුත් අවාසනාවකට අපි හුඟක් මේ ධර්ම පොතපත හදාarලා කියවලා පරිශීලනය කරලා තියෙනකොට අපිට තේරෙන්නේ නැත්තම් මේ විතරක සමනයක් සම්බන්ධයෙන් අපි මෙතෙන්දිත් ධර්ම කාරණා මතක් කර හිතන්න පෙළඹෙන්න පුළුවන්. ඉතින් මේකත් බොහෝ දෙනෙකුට වෙන ප්‍රශ්නයක්. ඉතින් බැලුව බැලමට කිසිම අවඩක් වෙනවා කියලා කියන්නත් බෑ. මොකද ධර්මය මතක් කිරීම අවඩක් නෙමෙයිනේ. ඉතින් අනිත් එක ධර්ම මානසිකාරය කියන එක ධම්මානුස්සතියක් වශයෙන්ුත් අපි ඉගෙනගෙනත් තියෙනවා. භාවනාවක් වශයෙන්ුත් අපි ඉගෙනගෙන තියෙනවා. නමුත් දැන් මේ කතා කරන්නේ මේ ධම්මානුස්සතියක් වඩන අවස්ථාවක් නෙමෙයි. දැන් මේ කතා කරන්නේ ඊට වඩා ගැඹුරක්. අපි විපස්සනා භාවනාවකින් අපි තුල සතියක් සමාධියක් දියුණු කරගෙන ඒ සති සමාධි පාවිච්චි කළා යම් යම් වර්තමාන මොහොතේ පහළ වෙන විවිධාකාර අරමුණු වලට අවධානය යොමු කළා ඒවැ යථා ස්වභාවය තේරුම් ගැනීම සඳහා දරන භාවනාමය ප්‍රයත්නයක් දැන් අපි මේ කතා කරන්නේ. ඉතින් ඒ වෙලාවෙදී අර වගේ විතර්ක වලට අපි ඉඩ දුන්නොත් ධර්මය හා සම්බන්ධ හෝ විතර්ක වලට අපි ඉඩ දුන්නොත් අර සුවසේ පිබිදෙන්න තිබිච්ච අවබෝධය වැටහෙන්න තිබිච්ච ගැඹුරකට යන්න තිබිච්ච අවබෝධය තමයි බාධා සිද්ධ වෙන්නේ. ඒ නිසා මෙන්න මේ කාරණාවත් තේරුම් ගත්තොත් අපිට පුළුවන් ඔතනිනුත් ගැලවෙන්න. ඒ නිසා මේ මට්ටමේදී ඒ කියන්නේ මේ ධර්ම විතර්ක පහළ වෙන්න පුළුවන් අවස්ථාවේදී තාමත් අපි ටිකක් බරපතල විදිහට යම්සි වීරයකින් මැඩපවත්වගෙන හිත ආණ්ඩු මට්ටු කරගෙන නම් මේ දැන් සෑහෙන දුරක මේ සමාධිමත් බව දියුණු කරගත්තේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ සමාධියත් ඊටාම උත්කෘෂ්ඨ මට්ටමේ සමාධියක් නෙමෙයි කියලා. සෝ හෝති සමාධි නචේව සන්තෝ නච පනීතෝ න පටිපස්සද්දි ලද්දෝ න ඒකෝදි භාවාදිගතෝ සසංඛාර නිග්ගයිහ වාරිතවතෝ. ඒ නිසා මේ සමාධියේ තියෙන දුර්ලභතා කීපයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. නචේව සන්තෝ මේක ඒ තරම්ම ශාන්ත සමාධියක් නෙමෙයි. මොකද විтин විට විතරක පහළ වෙන්න පුළුවන්. නචේව සන්තෝ ඒ තරම්ම ශාන්ත නැහැ ඒ නිසා. නච පනීතෝ මේක ඒ තරම් ප්‍රණීත සමාධියකුත් නෙමෙයි. මොකද තාම සිතුවිලි පහළ වෙනවානේ. නිකන් සමහරලාට බරපතල අන්දමේ සිතුවිලි නැතත් නිකන් පසුබිමින් වගේ නිකන් ලාවට යම් යම් සිතුවිලි එහාට මෙහාට යනවා. ලොකු බාධාවක් ඉතින් මේ මතු පිට හිතට නැහැ. මේ තාම පසුබිමේ යම් යම් විතර්ක දුවනවා. ලොකු බාධාවක් නැතත් නිකන් පුංචි රැලි යනවා. ඒ නිසා ඒ තරම්ම ප්‍රණීත නැහැ. න පටිපස්සද්දි ලද්දෝ හොඳට හිත සම්පත් වෙලා ශාන්ත වෙලා නිශ්චල වෙලා එහෙම ඇවිල්ලා නැහැ තාම. පොඩි නිකන් රැලි නැගීමක් පුංචි අන්දමක සෙලවීමක් තාමත් හිතේ තියෙනවා. ਸਰව සම්පූර්ණ පස්සද්ධියක් තාම ලැබිලා නැහැ. න ඒකෝදි භාවාදිගතෝ හොඳට ඒකෝදි භාවයකට හොඳ සමාධිමත් බවකට තාම ඇවිල්ලා නැහැ. යම් සේයාවන් යම් සංඥාවන් ඇතැම් විට හිතට ඇවිල්ලා පොඩ්ඩක් හොල්මන් කරනවා. ඒ නිසා මේ මට්ටම තාම හොඳ නැහැ. සසංඛාර නිග්ගයිහ වාදිතවතු. ඒතර මේ මට්ටමේදී
අර අපි කතා කරපු විතර්කයන් අර ඒවැයෙන් එන්න පුළුවන් යම් යම් බාධාවන් ඔක්කොම අපිට වීරයකින් අපිටම නිකං තර්ජනය කළා අපිටම නින්දා කළා අපිටම උගන්නගෙන ටිකක් තරවටු කළා තමයි යන්තම් වළක්වගෙන ඉන්නේ. සංස්කාර කරලා තමයි මේ ඔක්කොම ටික නවත්තගෙන ඉන්නේ. සසංකාර නිග්ගහ්‍ය වාරිතවතු අපි නිග්‍රහ කළා ඒ අපේම තියෙන දුර්වලතා අපි අඳුනගෙන අපි ඒවට නිග්‍රහ කළා වීරෙන් තමයි යන්තම් දැන් මේ සමාධිය හදාගෙන තියෙන්නේ. ඒ නිසා ඒ අඩුපාඩුවක් තියෙනවා. ඉතින් හැබැයි ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඊළඟ ඊටම උත්කෘෂ්ඨ මට්ටම පෙන්නනවා. අපි දැන් මේ විදිහට කරගෙන යනකොට දැන් පොඩ්ඩ අපිට දැන් මේ සමාධිය ඔන්න දියුණු වෙනවා. අපිට විනාඩි 5ක් විතර ඔන්න පුළුවන් වුණා. ලොකු පරපතල ගැටලුවක් නැතුව විනාඩි 5ක් විතර ඉන්න පුළුවන්. විනාඩි 10ක් විතර ඉන්න පුළුවන් වුණා. ඊළඟ දවසේ ඔන්න විනාඩි 20ක් විතර ඉන්න පුළුවන් වුණා. ඊළඟ දවසේ ඔන්න විනාඩි 30ක් විතර ඉන්න පුළුවන් වුණා. දැන් මෙහෙම දැන් මේ යෝගාවචරය මේ කටයුත්ත සාර්ථකව බහුලීකృత කරගෙන ගියොත් දැන් අර සමාධි ලක්ෂණයක් හිතේ දියුණු වෙනවා. හිත නිකන් අධික වීරයක් යෙදුවේ නැතත් අර විදිහට තරවටු කරගෙන ඇහැ ගහගෙන හිටියේ නැතත් හිතම නිකන් ඉගෙන ගන්නවා මේ සමාධිමත් භවක සමාධි සුවයක තියෙන සුන්දරත්වය. ඒතර අපි නිකන් තරවටු කරලා නෙමෙයි දැන් එයාම දැන් ටිකක් ඉගෙනගෙන. එයා මේකේ යම්කිසි ආස්වාදයක් ලබනවා. නිරාමිස ප්‍රීතියක් එයා දැන් ලබනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මේක භාවිතා බහුලී කතා. ඉතින් අර විදිහට තරවටු කළා තමයි පටන් ගන්න වෙන්නේ. ඔක්කොම නිකන් දැනුවත් කළා මෙහෙම આવොත් මෙහෙම කරනවා කියලා නිකන් එහෙම තමයි දෙයන්න වෙන්නේ. හැබැයි කාලයක් තිස්සේ මේක දියුණු කරගෙන යනකොට දැන් යාට හිත ඉක්මනටම සමාධියටපත් වෙනවා. ඒ වගේමයි ප්‍රඥාවක් යම් තරමකට දියුණු වෙලා තියෙනවා. ඒ නිසා ඒ හිතේ සමාධි ලක්ෂණය දියුණු වීමත් එක්ක සතියක් සම්පජඤ්ඤයක් සහිතව යෑමත් එක්ක දැන් ඔන්න ලැබෙනවා යම් කාලයකදී සමාධියක්. ඒ ගැන බුදුරජාණන් වහන්සේ කියනවා හෝති සමයෝ යන්තං චිත්තං අජ්ජත්තඤ්ඤේව සම්තිට්ඨති සම්නිසීදති ඒකෝදි හෝති සමාධියති. හිත නිකන් අර කමඨහනේම පිහිටගත් අවස්ථාවක්. අපි තුමා අපි ආනාපාන සතිය නම් වඩන්නේ ඒ ආනාපාන සතියේම දැන් පිහිටලා තියෙනවා. සමහරවිට අපි සමත භාවනාව ගැඹුරට නම් යන්නේ අපි ආනාපාන සතිය තුළින් උපදව ගත්තා නම් ආනාපාන සති නිමිත්තක් ඒ ආනාපාන සති නිමිත්තේ මේ හිත බොහොම සුවසේ පිහිටලා තියෙනවා. ඒත් කිසිම හැලහැප්පී මොකක්වත් නැහැ. හිතේ පුදුමාකාර සුවයක් පහළලා තියෙනවා. මුකුත් බාධාවක් නැහැ. ඒ වගේම අධික වීරයකින් තරවටු කරලත් නෙමෙයි මේ தත්ත්වේ පාත්වගෙන යන්නේ. බොහොම සුගම බොහොම ශාන්ත ගතියකින් තමයි දැන් මේ தත්ත්වේ පාත්වගෙන යන්නේ. ඒ නිසා දැන් බුදුරජාණන් වහන්සේ මේ සමාධියේ ලක්ෂණ පෙන්වුම් කරනවා. සෝ හෝති සමාධි සන්තෝ පනීතෝ පටිපස්සද්දි ලද්දෝ ඒකෝදි භාවාදිගතෝ න සසංකාර නිග්ගයිහ වාරිතවතෝ. මේ ගත කරන අවස්ථාව බොහොම ශාන්ත සමාධි අවස්ථාවක්. එයාගේ හිතේ කිසි කඩතොල්ලක් නැහැ. බොහොම සුවසේ ගත කරන සමාධි අවස්ථාවක්. පනීතෝ ඒ වගේම ඒක ඊටාම ප්‍රණීත අවස්ථාවක්. පටිපස්සද්දි ලද්දෝ අර කෙලෙස් සමනය වෙලා විතර්ක සමනය වෙලා ලබන බොහොම පිරිසුදු වූ පස්සද්ධි අවස්ථාවක්. ඒකෝදි භාවාදිගතෝ හොඳට හිත අරමුණට නැංවිලා නැත්නම් අරමුණ තුල පිහිටාගෙන සමතයකදී නම් ඒ බඳු අරමුණක් තුල හොඳට අර්පණාවටපත් වෙච්ච අවස්ථාවක්. විපස්සනාවකදී නම් සමහරට අරමුණේ යථා ස්වභාවය තේරිලා සියලු අරමුණු අතහැරලා දාලා හිත උපාදාන රහිතව නිදහසේ ගත කරන අවස්ථාවක්. ඉතින් ඔය එක පැත්තකින් අපිට මේක අර්ථ දක්වන්න පුළුවන්. කෙසේ නමුත් කිසි බාධාවක් නැතුව අධික වීරයකින් තොරව ගත කරන සුවපත් මානසික අවස්ථාවක්. න සසංකාර නිග්ගයිහ වාරිතවතෝ. ඉතින් මේ අවස්ථාවේදී තමන් නිකන් දැඩිව දරදඬුව මේ පාලනය කරගෙන කරන එකක් නෙමෙයි. සුවසේ සැපසේ භුක්ති විඳින නිරායාසයෙන් වගේ භුක්ති විඳින ශාන්ත අවස්ථාවක් තමයි මේ පෙන්වන්නේ. ඉතින් මේ විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මෙන්න මේ විදිහට අපි දියුණු කරගත්තොත් එයාට ටික ටික තේරුම් ගන්න පුළුවන් වෙයි මේ ආශ්‍රය කරන මාර්ගයක්. ඒ කියන්නේ අරමුණකට හිත අනවශ්‍ය විදිහට ලං කරලා නැහැ, අරමුණක් එක්ක බැඳිලා නැහැ, අරමුණක් එක්ක අරමුණකින් ඈත් කරගන්න කියලා දැඟලිල්ලක් නැහැ.
අරමුණක් සම්බන්ධයෙන් ගැටීමක් නැහැ. ඒවත් එක්ක කිසි බැඳීමක් නැහැ. සෑහෙන දුරට හිත නිදහස්ව නික්ලේශීව මායිම් කර නොගත් හිතකින් පවත්වන අවස්ථාවක් එහෙම අපිට උදා කරගන්න පුළුවන් නම් ආශ්‍රව ඡය කරගන්න හොඳ මාර්ගයක් විවෘත වෙනවා කියලා කියන්න පුළුවන්. ඒ නිසා පින්වත්නි මේ පංසුදෝහක සූත්‍රය භාවනා කරන පිරිසකට ඊටාම වටිනවා. විශේෂයෙන්ම අද කාලේ අපේ හිතවල විතර්ක බහුලයි. අපිට নানা ක්‍රමවලින් අපේ හිත ඇවිස්සෙන දේවල් හරි පහසුවෙන් ලං වෙනවා. ඉස්සර වගේ නෙමෙයි දැන් අද කාලේ තාක්ෂණයේ දියුණු වීමත් එක්ක ඕනම ප්‍රවෘත්තියක් අපිට හරි පහසුවෙන් එක මොහොතකින් හොයාගන්න පුළුවන්. ඕනම තොරතුරක් අපිට හොයාගන්න පුළුවන්. ඒ වගේමයි අපිට ඕන කාම සිතුවිල්ලක් පහසුවෙන් ඇති කරගන්නත් පුළුවන්. කාම දර්ශනයක් ඕන හැටි පහසුවෙන් දර්ශනය කරගන්නත් පුළුවන්, දැක ගන්නත් පුළුවන්. ඕන සින්දුවක් ඕන දෙයක් අහගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට අද මේ පහසුකම් වැඩි වෙච්ච යුගයේ, තාක්ෂණයේ දියුණු වෙච්ච යුගයේ අපේ හිත සෑහෙන දුරට දූෂිත වෙලා තියෙනවා. මොකද මේ විතර්ක බහුල, කල්පනා කිරීම බහුල, හිතවිලි බහුල මට්ටමක් මේ தત્ත්වය හරහා උද්ගත වෙලා තියෙනවා. ඒ නිසා අපි භාවනා කරන්න ගියාම අපේ සීලය ටිකක් දුරට මේ සංවරලා තිබුණත් නැත්නම් හිතේ සංවර බව තාම ඇතිලා නැහැ. හිතේ සිතුවිලි වල අධික තත්ත්වයක් තියෙන්න පුළුවන්. ඒ නිසා අපි උත්සාහන්ත විය යුතුයි මේ කාරණා තේරුම් අරගෙන අපි මේ හිතේ පහළ වෙන මේ බඳු අන්දමේ සියුම් අන්දමේ විතරකත් හඳුනාගෙන අපේ හිත තව තව ශාන්ත කරගන්න නිවැරදි තත්ත්වයකට ඒකෝදි භාවයකට සමාධියකට දියුණු කරගන්න අපි උත්සාහන්ත වීම වැදගත්. මේ කාරණාත් අපි තේරුම් අරගෙන අද දවසේත් අපි මේ ධර්ම දේශනාව තුළින් අපේ භාවනාවට යම්කිසි මඟ පෙන්වීමක් ඇති කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද ධර්ම දේශනාව අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. අප්‍රමාණ පින් ඔබ වහන්සේට. ස්වාමීන් වහන්සේ අපට කරුණාවෙන් මතක් කරලා තියෙනවා මිනිත්තු 30ක කාලයක් වෙන් කරන්න පුළුවන් කියලා ධර්ම ගැටළු යොමු කරන්න. අපිට ධර්ම ගැටළු තියෙනවා නම් දැන් ඔයගොල්ලන්ට පුළුවන් මයික් එක ඔන් කරලා පුළුවන් නම් වීඩියෝ එකත් ඔන් කරලා ප්‍රශ්න යොමු කරන්න. වීඩියෝ එක ඔන් කරන්න බැරි නම් ඒත් කමක් නැහැ. ප්‍රශ්න යොමු කරන්න පුළුවන් මයික් එක අන්මියුට් කරලා. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ මේ මට විශේෂයෙන් ප්‍රයෝජනවත් ධර්ම දේශනාවක් ඔබ වහන්සේ දේශනා කළේ. මම හිතන්නේ ලිස්ට් එකේ මට ඇති නොවෙච්ච විතර්කයක් නෑ මම හිතන්නේ. ඒක හරි. තවත් මම හිතන්නේ එකතු කරන්න පුළුවන්. එහෙම. දැන් මේ මම හිතන්නේ බුදුන් වහන්සේ දේශනා කරන්නේ සමාධි අවස්ථාවේදී ඇතිවෙන උපක්ඛිලේශ. මොකද බුදුන් වහන්සේ දැන් විදර්ශනා උපක්ඛිලේශ 10ක් වෙනම දේශනා කරලා තියෙනවා විදර්ශනාවෙත්. ඉතින් මම හිතන්නේ මේක සමාධි අවස්ථාවේදී ඇති වෙන විතර්ක වෙන්න ඕන. එහෙනම් හරිද ස්වාමීන් වහන්සේ? එහෙමත් කියන්න පුළුවන්. මහත්තයා කිව්වා වගේ කියන්නේ විපස්සනා උපක්ලේශ වෙනමමත් පෙන්නනවා. ඒ නිසා මේක තව පැත්තකින් අපිට එන බාධාවන් පිළිබඳ කරපු විග්‍රහයක්. ඉතින් ඒකත් එක්කම අර මේ ඉදිරිපත් කරන සිමිලි එක ඉදිරිපත් කරන ඒ උපමාවත් මෙතෙන්දී හුඟක් අපි කාටත් ඉතින් තේරෙනවා. ඒ නිසා අර මෙතන තියෙන නිකන් පියවරෙන් පියවර ගොරෝසු තැනක ඉඳලා සියුම් භාවයකට මේ අපේ හිත දියුණු කරගෙන යාමක් කියන එක හොඳට කැපී පෙනෙන අන්දමින් විස්තර වෙනවා ඒ උපමාවත් එක්ක. ඒ නිසා කාටත් ඉතින් එක එක මට්ටම් වල යෝගාවචරයෙන් ඉන්නකොට ඉතින් සමහර විට කෙනෙක් ඔන්න පුළුවන් දැන් සීලේ මට්ටම හදා ගන්න. තව එක්කෙනෙක්ට පුළුවන් දැන් යන්තම් කාම විතර්ක වලින් හිත බේර ගන්න. තව කෙනෙකුට ව්‍යාපාද විතර්ක වලින් බේර ගන්න පුළුවන්. ඒ වගේ අර පොඩ අපි හිත බේර ගනිමින් අනතුරු වලින් බේරගෙන අර මහත්ය කිව්වා වගේ මේ ඔක්කොම ඉතින් අපි කාටත් ඇති වෙනවා. ඉතින් මේවා හරහා අපිට යන්න සිද්ධ වෙනවා. ඉතින් බණක් අහපු ගමනින් මේවා නැවිත් ඉන්නේ නැහැ. අපිට තියෙන්නේ මේක අහලා මේ කරුණා ඉගෙනගෙන ඒ තුලින් යම්කිසි අපි කියමු පෙර දැක්මක් ඇති කරගන්න. මෙන්න මෙහෙමත් වෙන්න පුළුවන්. මට ඊයේත් මෙන්න මේ කාරණා වුණා. මෙන්න මෙතන තමයි මම ඊයේ අහුනේ. බුදුරජාණන් වහන්සේ මෙන්න මේ විදිහට දේශනා කළා තියෙනවා කියලා අර මේ වෙයිලා මේ බොහොම ප්‍රකට කාරණා අපිට විතරක් ඇති වෙන ප්‍රශ්න නෙමෙයි. ඉතින් අපි භාවනා කරන්න ගියහම අපිට හිතෙන්නේ මේ ප්‍රශ්න මට විතරයි එන්නේ කියලා. ඒ නිසා සමහර ලාවට කෙනෙක් එතනින් මන්දෝත්සාහී වෙනවා. මට භාවනා කරගන්න බෑ. මගේ හිතේ සිතුවිලි වැඩි. මට නිතරම කාම විතර්ක එනවා. මගේ හිතේ රාගය විශ්සෙනවා. කියලා අපි සමහර ලාවට මේ අපි මන්දෝත්සාහී වෙනවා. මෙහෙම විතර්ක පහළ වෙනවා තේරුම් ගත්තා.
නමුත් එක පැත්තකින් හිතා ගන්න තියෙන්නේ මේ හිතුවිලි විතර්ක වශයෙන් තේරුම් ගැනීමත් බොහොම වැදගත්. දැන් අපිට ඉස්සර වුණේ අපි හිතමු අපේ හිතවල ද්වේෂ විතර්කයක් පහළ වුණොත් ව්‍යාපාද විතර්කයක් පහළ වුණොත් අපි ඒක විතර්කයක් කියලා අඳුරගන්නේ නැහැ. අපි දන්නේම නැතුව ඔන්න අපිට ඒකට මුල් වෙච්ච තැනත් එක්ක මුල් කරගෙන එයාට එක්ක බනින්න සූදානම් වෙනවා, මොකක් හරි ප්‍රශ්නයක් ඇති කරගන්න සූදානම් වෙනවා. ඉතින් දන්නේම නැහැ අපි රණ්ඩුවටත් ගිහිල්ලා. මොකද මේ විතර්කයක් කියලා අඳුරගත්තේ නැහැ. ඒකට ඉබේම අපි නතු වුණා. ඒකම ඉබේටම අපි වහල් වුණා. නමුත් මේ මට්ටමේදී අඩුතරමින් මේ යෝගාචරය මේ විතර්ක කියලා දානවා. මේකල කාම විතර්කයක්. මේකල ව්‍යාපාද විතර්කයක්. මේකල විහිංසා විතර්කයක් කියලා එයාට දැන් තවත් මට්ටමක අවබෝධයක් එයාට තියෙනවා. නමුත් මේ සමාධිය හදාගෙන යන ගමනේ ඒ එක යුග ඉතින් කාටක අපි මේ කතා කරන්නේ. දැන් මෙබඳු සමාධියක් ඉතින් හදාගත්තට පස්සේ ඉතින් අර අපේ ආදි මහත්තයා කිව්වා වගේ පුළුවන් මේක යොදා ගන්න තව යථාභූත ඥාන දර්ශනයක් දියුණු කරගන්න. ඒ කියන්නේ මේ දියුණු කරගත්ත සමාධිය තමයි අපි දිගට පවත්වා ගනිමින් උත්සාහවන්තව අපි හිතමු කයට යොමු කරමින් වේදනාවන්ට යොමු කරමින් අපේම හිතේ ස්වභාවයන්ට යොමු කරමින් ඒ තුලින් යම්කිසි නුවණක් විපස්සනා නුවණක් අවදි කරගන්නත් උත්සාහවන්ත වෙන්නේ. ඒ නිසා අපි කාටත් වෙන්න පුළුවන් දෙයක් මේ කියන එක තේරුම් අරගෙන ඒවා සම්බන්ධයෙන් අධෛර්ය නොවි ඉස්සරහට යන එක තමයි වැදගත් වෙන්නේ. බොහොම පිං ස්වාමීන් වහන්සේ. හොඳයි. තව කාට හරි ධර්ම ගැටලු තියෙනවා නම් යොමු කරන්න පුළුවන්. මයික් එක අන්මියුට් කරලා. ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. මේ විතර්ක අපි ස්වාමීන් වහන්සේ කිව්වා වගේ අපි කාටත් ඇති වෙන දේවල්නේ. එතකොට භාවනාවක් කරන වෙලාවකදී මේ විතර්ක ආවහම ප්‍රායෝගිකව ඒ මොහොතේ මේ විතර්කයෙන් ගැලවෙන්න අපි මොකද්ද කරන්න ඕනේ? ඒ කියන්නේ විතර්කයේ අපේ ශ්‍රුතමය ඥානය එතනට දාලා මේ විතර්කේ මට ආවා කියන එක තේරුම් ගැනීම විතරද කරන්න ඕනේ? එහෙම නැත්නම් ඒක බලෙන් යටපත් කරගන්න මහන්සි වෙන එකද කරන්න ඕනේ? ඔව්. ඒ කියන්නේ ඇත්තටම ඒක එක විදිහට තමයි කරන්න වෙන්නේ. අපිට හිතන්න දැන් ගිය මාසේ පාවිච්චි කරපු ක්‍රමේ නෙමෙයි දැන් ඊට පස්සේ සතියකට පස්සේ පාවිච්චි කරන්න වෙන්නේ. සමහරට අද පාවිච්චි කරන්න ඊට වඩා වෙනස් ක්‍රමයක්. හෙට පාවිච්චි කරන්න ඊට වඩා වෙනස් ක්‍රමයක්. ඒ නිසා අපේ භාවනාව දියුණු වෙනවත් එක්ක අපි පරිහරණය කරන ක්‍රමත් වෙනස් විය යුතුයි. ඇත්තටම. මොකද හිතන්න දැන් අපි ව්‍යාපාද විතර්කයක් පහළ වුණා කියලා දැනගත්තොත් අපිට තේරෙනවා මේක දැන් ඔඩුදුවාගෙන ඉන්න මේකෙන් දැන් ටික ටික හිත දැවෙනවා නවත්ත ගන්න බෑ කියලා තේරෙනවා නම් ඉතින් එහෙමනම් ආනාපාන සතියක් වගේ දෙයක් සමහරට වඩා ගන්න හරි අපහසුයි. සමහර විට අපිට මාරු කරන්න සිද්ධ වෙනවා මෛත්‍රී භාවනාවක් වගේ දෙයක් කළා නැත්නම් හිත සම්පූර්ණයෙන්ම වෙන අරමුණකට දාලා වෙන දෙයක් මතක් කළා මේ හිත නිකන් පොළඹවන්න සිද්ධ වෙනවා අර යන වැරදි මාර්ගයෙන් ඉවත් කරගන්න. මොකද හිතට තාම මේක ඍජුවම බේර ගන්න අපහසුයි. ඒ නිසා එක ක්‍රම පාවිච්චි කරන්න වෙයි. අපි උදාහරණ වශයෙන් ගත්තේ මම ද්වේෂයේ පැත්තෙන්, ව්‍යාපාදයේ පැත්තෙන්. එතකොට ඒ වෙනුවට ඔන්න මෛත්‍රියක් දාලා යන්තම් බේර ගන්නවා. නැත්තම් වෙන අරමුණකට හිත දාන්න පුළුවන්. දැන් හිතන්න අපේ කයට හිත දානවා. හුස්මට හිත දානවා. පිම්බීමකට හැකිලීමට හිත දානවා. නැත්තම් බොඩි ස්කෑන් එකක් කරනවා. ඒ වගේ උපක්‍රමයක් පාවිච්චි කරලා ඔන්න යන්තම් බේර ගන්නවා. නැත්තම් අපි හිතමු මේ ක්‍රමේ හරි ගියේ නැත්තම් නිකන් තමන් මතක් කරලා දෙනවා මෙහෙම විදිහට ආවට පස්සේ මම ඊයේත් මගේ භාවනාව නාස්ති කරගත්තා. ඊයේත් වැඩේ සාර්ථක වුණේ නැහැ. කොහොම මොකක් හරි කල්පනා කරලා මේ වෙච්ච අබැද්දියක් මහරි මතක් කරලා මේකෙන් පාඩමක් මම ඉගෙන ගත යුතුයි කියලා. ඊට පස්සේ තින් ඔන්න නවත්ත ගන්න. නැත්තම් Tamanටම නිකන් නිග්‍රහ කර ගන්නවා මේක මේ තේරුමක් නැති දෙයක් ආයෙත් කල්පනා කරනවා කියන්නේ නිකන් කාලේ කාදවීමක් දැන් වෙච්ච දේ වුණා. Tamanටම නිකන් උපදෙස් දීලා අවවාද කරලා නවත්ත ගන්නවා. තවත් ක්‍රම ඉතින්. හැබැයි කාලයක් යනකොට මේ ක්‍රම අවශ්‍ය වෙන්නේ නැහැ. අපි සතිපට්ඨානෙ දිගට දියුණු කරගෙන යනවා නම් මේ විතර්කවල ඔඩු දුවන්න කලින් එයාට අඳුර ගන්න පුළුවන්. හිතන්න මුල් මට්ටමේදීම මුල් දුර්වල මට්ටමේදීම එයාට අඳුර ගන්න. මුළු සිතුවිලි 2 3 15කට එයාට අඳුර ගන්න පුළුවන්. අනිත් එක ඒ මට්ටමේදී එයාට අඳුර ගන්න පුළුවන් නම් එයා ඒකේ ගොදුරක් බවට පත් වෙලා නැහැ. ඒ ඔස්සේ දිගට හිතා යන මට්ටමකට ඇවිල්ලා නැහැ. ඒ වෙනුවට මේක හුදෙක් විතර්කයක්. මේක හුදෙක් කාම විතර්කයක්. මේක හුදෙක් ව්‍යාපාද විතර්කයක් කියලා නිකන් අර චුට්ටක් යන්තම් සරල ලේබල් එකක් තුලින් අපිට මේක අඳුනගෙන තේරුම් ගන්න පුළුවන්. ඉතින් එතෙන්දී වෙන්නේ අපි සතිය පහල කර ගැනීම. සතිය පිහිටුවා ගැනීමක්. ඒ පිළිබඳව අපි දැනුවත් වුණා. සතිය පිහිටව ගත්තා. නුවණක් උපදව ගත්තා.
ඉතින් එතකොට සමහර විට ඒ දේ පමණක් ප්‍රමාණවත් මේක හිමීට බොඳ වෙලා යනවා. මොකද අපි සතිය පහල කරගත්තා කියන්නේ එළඹ සිට 100ක් ඇති කරගත්තා කියන්නේ නුවණින් මේ විතරක අඳුරගත්තා කියන්නේම අපි දැන් ඒකට උදව් කරන්නේ නැහැ. අපි නිකන් අඩිය පස්සට ගත්තා. නිකන් යන්න හැදුවා නිකන් ඒකත් එක ගහගෙන හැබැයි අපි අන්තම් කකුල බේරගෙන අන්තම් ගොඩට ඇවිල්ලා නිකන් ඒකට යන්න ඉඩ දුන්නා අපි ඈත් වුණා. ඉතින් මේක තවත් ක්‍රමයක්. කියන්නේ සතිය පිහිටවාගෙන නුවණින් සම්පජඤ්ඤයෙන් යුක්තව කටයුතු කරන්න අපි උත්සාහවන්ත වෙනවා නම් මේ පහළ වෙන විතරකයට තනියෙන් දිගට ඉන්න හැකියාවක් නැහැ. ඉතින් ඒක ධර්මතාවක්. අපෙන් පෝෂණයක් නොලබා මේ පහළ වෙන කිසිම විතරකයට දිගට යන්න බෑ. දැන් මෙතෙන්දී අපි කරේ මොකද? අපි ඈත් වුණා. අපි ඉවත් වුණා. ඒකට ඔහේ යන්න ඉඩ දුන්නා. එතකොට අපේ පෝෂණය නොලබන ඒ විතරකේ නිකන් මේ ෂය වෙලා යනවා. ඉතින් ඒක තවත් ක්‍රමයක්. තව ඉතින් ඕනනම් කෙනෙකුට පුළුවන් මේකේ කන්ටෙන්ට් එක බලන්න නැතුව ඇතුලේ අන්තර්ගතය බලන්න නැතුව මේක කොහොමද හටගත්තේ? මේක කොහොමද වෙනස් වෙන්නේ? මගේ හිත ඇතුලේ නිකන් පෙළඹවීම් තියනවාද මේකට කෑලි එකතු කරන්න හරමේ. ඊට පස්සේ මම මේ ටික වැළක්වුවොත් එහෙම එකතු කිරීම මගේ අතින් කෙරෙන සංස්කරණ ඔක්කොම නිකන් වළක්ව ගත්තොත් කොහොමද දැන් මේක පොඩ නිකන් බොඳ වෙලා යන්නේ? ෂය වෙලා යන්නේ. අන්තිමට නිරුද්ධ වෙලා යන්නේ. ඉතින් එතකොට මෙයා ඇත්තටම මේ විතරකේම පාවිච්චි කරලා නෝනක් උපදව ගන්නවා. දැන් ඔය ධම්මානුපස්සනාදී නීවරණ පබ්බේ හිම ඒබඳු ක්‍රමයක් පෙන්වන්නේ. එයා එතකොට මේ විතරකේ තියෙනකොට තියෙන බවක් දන්නවා. සමහර ලාවට ඒ නැතිකොට නැති බවක් දන්නවා. ඒක මට්ටමක්. අනිත් අවස්ථාවකදී ඒක පටන් ගන්නකොටමත් මෙහෙම එකක් පටන් ගන්නවා. කලින් තිබුණ නෑ මෙන්න මෙහෙම විතරකයක්. දැන් ඔන්න පටන් ගන්නවා. ඒකත් දන්නවා. හැබැයි ඈත් වෙලා ඉන්නේ. ඒකට අහු වෙලා නෑ. ඒකෙන් ඉවත් වෙච්ච මනසක් තියෙන්නේ. හැබැයි හිත හරහා අලුත් අර එකක් හටගෙන යන අවස්ථාව. අපි හිතමු දැන් අපි අහස දිහා බලන් ඉන්නවා වලාකුළු තිබුණ නැහැ. හැබැයි ඔන්න දැන් වලාකුළක් එනවා. අහසට බාධාවක් නැහැ අපිට මේ පැහැදිලි අහසේ මේ වලාකුළ පේනවා. හැබැයි වලාකුළ යනවා. අපි ඒක පටලවගෙන නැහැ. ඉතින් යන්නේ වගේ අපේ හිත ඇතුලේ විතරකේ පහළුණා එක පිරිසුදුව දැක්කා. ඒක යන බවක් දන්නවා. දැන් එයා යනවා. අපි දැන් කරබාගෙන ඉන්න අවස්ථාවක්. මොකද දුකට කරන්න දෙයක් නැහැ. උපදවගෙන සතියින් යුක්තව කටයුතු කරන අවස්ථාව. ඒතර පටන් ගත්ත හැටි වෙනස් වෙන හැටි අවසන් වෙන හැටි දන්න. ඒ තවත් ක්‍රමයක්. තවත් ඕනනම් අපිට පුළුවන් තව ටිකක් ගැඹුරට එහෙම යනකොට දැන් විතරක සම්බන්ධයෙන් හොඳ පරිචයක් ලැබෙනකොට එයාට ඒවා ගැන හොඳ අත්දැකීම් ටිකක් තියෙනකොට අපිට ඕනනම් මේක අස්සේ තියෙන සියුම් කෙලෙස් අඳුර ගන්නත් පුළුවන්. උදාහරණයක් වශයෙන් අපේ හිතවල පහළ හුඟක් සිතුවිලි වල මමත්වයේ මුල් කරගෙන තියෙනවා. මේකේ අපි කෙනෙක් පුජ්‍යලයක් මමෙක් වශයෙන් එක හුවා දැක්වීමක් මම කරපු හොඳ වැඩක් කියා ගැනීමක් මම ඉදිරියට කරන්න ඉන්න හොඳ වැඩක් කියලා හිතා ගැනීමක්. ඉතින් මේ හා සම්බන්ධ යම්කිසි අහංකාර මමංකාර මානානුසය මට්ටමක් තියෙන්න පුළුවන්. I making mind making conceit I am පැත්තක් ඔය තියෙන්න පුළුවන්. සියුම් ඉතින් අර සියුම් අන්දමේ මම තනා ගැනීම කොටසක් කෙනෙක් ඉන්නවා බවට යම්කිසි හැඟවීමක් මේ තුල තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් හරහා අපිට තව ටිකක් මේකෙන් නුවණ උපදව ගන්නත් පුළුවන්. ඒ නිසා එක එක જાති ක්‍රම තියෙනවා. අපි ගත කරන දැන් අපි දියුණු කරගෙන යන භාවනාවේ මට්ටමට අනුව තමයි ක්‍රමේ පාවිච්චි කරන්න වෙන්නේ. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ සමත භාවනාව හෝ විපස්සනා භාවනාව කරන්න කියන එක මත අනුවත් ඒක තරමක් දුරට වෙනස් වෙන්න පුළුවන්ද? එහෙමත් පුළුවන්. ඒ කියන්නේ දැන් අපි කරගෙන යන දැනට නිකන් අපි ලොකුවට විපස්සනාවක් තාම කරනවා නෙමෙයි. අපි ටිකක් යන්තම් කොහොම හරි හිත ටිකක් සමතයක් දිනු කරගන්න සමාධියක් දිනු කරගන්න වෑයම් කරන වෙලාවක නම් එකපාරට අපිට මේවා සිතුවිලි වශයෙන් පෙනෙන එකකුත් නැහැ. අපිට මේවා හැංගෙන්නේ නිකන් අර මේවා හිතන්න හොඳ නෑ මේක මේවා රාග සිතුවිලි මේවා හොඳ නෑ හිතන්න මේවා ද්වේෂ සිතුවිලි මේවා හොඳ නෑ හිතන්න මේකෙන් කොහොම හරි හිත බේර ගන්න ඕනේ. ඔන්නගේ ආකල්පයකින් තමයි ඔයාලට අපි මේ වෙලාවේදී මට්ටමේදී මේවා දිහා බලන්නේ. ඒ නිසා අපිට එතන තියලවීමකට තියෙන ඔය මෛත්‍රී භාවනාවක්, බුද්ධානුස්සතියක්, මරණානුස්සතියක්, අසුභ භාවනාවක් ඔය වගේ උපක්‍රම පාවිච්චි කරලා සමාහට කරන්න වෙයි. නමුත් අර සතිපට්ඨානයක දිගට දියුණු කරනකොට නම් ඒ බඳු ක්‍රම වලට වඩා වෙනස් ක්‍රම පාවිච්චි කරන්න පුළුවන් වෙයි. හොඳයි. තේරුම් සමසමනස ඒකටම පොඩ්ඩක් ඒ ප්‍රශ්නෙටම තව පොඩ්ඩක් ඒක අහන්න හිතුණා. එතකොට දැන් කෙනෙක් කොහොමද දැනගන්නේ ඒ චතුරාර්යක භාවනා වලින් කෙනෙක්
ස්විච් වෙන්න ඕනි තැන. ඒ කියන්නේ වෙන දේවලුත් පාවිච්චි කරන්න වෙයි කියලා කිව්වනේ සතිපට්ඨාන ඉස්සරහට වඩන කෙනෙක්. ඒ තැන කොහොමද එයා තේරුම් ගන්නේ? නෑ ඒක කියන්නේ හුඟක් වෙලාවට ඒ විතර්ක එන දේවල් වලින් ඈත් වීම ඒක විතර්කයක් වශයෙන් හඳුනා ගැනීම සහ අපේ ඒ ක්‍රියාවලිය තුලින්ම එයාම නිකන් බොඳ වෙලා යාම. වැඩි වෙලාවක් හිතේ රැඳෙන්නේ නෑ දැන් ඒවා. දැන් හිතන්න ඉස්සෙල්ලා නම් අපිට රාග හිතක් ආව අපි දන්නේම නෑ පොඩ ඒකට ආසාවක් ඇති වෙලා අපි අර පරණ රටාවෙම ගියා. මෙන්න මේකට දැන් අපි තව කෑලි මුට්ටු කළා. තව සිතුවිලි පහල කරා. හිත තව රාග සංඥා නැත්තම් කාම සංඥා වලින් පිරුණා. ඔන්න අපේ රාගෙන් දැවෙන්න ගත්තා. ඉතින් ඔන්න ඒ රටාව වෙනුවට හිතේ රාගසිතවිල්ලක් ආවා. හැබැයි ඒක දැක්කා, තේරුම් ගත්තා. අහුුනේ නෑ. ඉතින් ඒක එයා විසින් මොන්න ගියා. කියන්නේ වැඩි වෙලාවක් හිතේ රැඳුන්නේ නෑ. ඉතින් එතකොට දැන් ආයි යන්න අවශ්‍ය නැහැ අසුභ භාවනාවට. මොකද මේ හිතවිල්ල මට්ටමින් අඳුරගෙන එයාගේ ඉවත්ව යාම අපි පැහැදිලිව දැකලත් තියෙනවානේ. ඒ කියන්නේ අපි බලවත් වෙලා මේ මට්ටමේදී. ඒ කියන්නේ හිත තුළ මේ වෙනකොට දියුණු වෙච්ච සතියක් සමාධියක් ප්‍රඥාවක් තියෙනවා. සති සමාධි ප්‍රඥා සහිත මනසකින් තමයි අපි මේ සිතුවිලි වලට මුහුණ දීලා තියෙන්නේ. ඒ මට්ටමේදී ආයි අපි අසුභ භාවනාව වඩා මේක යා යුතු නැහැ. විතර්ක සමනය කිරීම පැත්ත තමයි තව දියුණු කරන්න තියෙන්නේ. දැන් සතිපට්ඨානේ ගැඹුරකට අපි යද්දී හිත නිකන් ශාන්ත කිරීමක්, තැම්පත් කිරීමක්, නිශ්ශබ්ද කිරීමක් පැත්ත තමයි හුඟක් වෙලාවට අපි තේරුම් ගන්න තියෙන්නේ. ඒ නැතුව නැවත විතර්ක බහුල කිරීමක් නෙමෙයි කල යුත්තේ. ඉතින් ඒ නිසා ඒ විදිහට හිතේ පහළන සිතුවිලි වැඩි කරදරයක් නැතුව අපෙත් ලොකු බරපතල අන්දමක මැදිහත් වීමකින් තොරව නුවණ උපදවාගත් පමණින් සතියක් දියුණු කරගත් සතිය සමාධියේ උපදවාගත් පමණින් දැන් ඒගොල්ලෝ ඉවත් වෙලා යනවා නම් හරි පහසුවෙන්. ඒ කියන්නේ සතිපට්ඨාන මට්ටමේ ඔය දියුණු අවස්ථාවට ඇවිල්ලා තියෙන්නේ. වැඩි දඟලන්න දෙයක් නැහැ. පහළ වෙනවා. මම හැබැයි දන්නවා ඒලාදී තේරුම් ගන්න. හැබැයි තේරුම් ගන්නවත් එක්ක යා විසින්ම යනවා. මට ලොකුවට දැන් කරන්න දෙයක් නැහැ. මට තියෙන්නේ නුවණ උපදවා ගැනීම තමයි තියෙන්නේ. සතියේ එතෙන්දී හොඳට පහළ කර ගැනීම තමයි තියෙන්නේ. දැන වාසය කිරීම. මෙතෙන්දී නිකන් බලෙන් බැහැර කිරීමකුත් නෙමෙයි මේ කතා කරන්නේ. තල්ලු කළා අපි නිකන් බල කළා ඉවත් කිරීමකුත් නෙමෙයි. සාවධාන වීමක්. ඒ පිළිබඳ නුවණ උපදව ගැනීමක්. එපමණකනොත් මේක ඉවත් වෙන්න පුළුවන්. එතකොට ස්වාමීන් වහන්සේ අර කලින් කතා කරපු අපි සූත්‍රය ආශ්‍රයෙන් කතා කරපු ඒ පහළ වෙන උපක්ලේශ කියන ඒවා එතකොට ඒවා අපිට නිකන් කෙනෙක් ධානයකට යන්න කලින් අර එන උද්දච්ච කුක්කුච්ච කියන කැටගරි එකටම දාන්න පුළුවන්ද ඔක්කොම එතකොට? එහෙමත් බැරි නෑ ඉතින්. ඔව්. ඒ කියන්නේ නීවරණ පහටම අදාළයි මේවා. හිතන්න අපිට සැකයක් ඇති වෙනවා. භාවනාව පිළිබඳ සැකයක් ඇති වෙන්න පුළුවන්. අපි තාම එච්චර භාවනාවක් වඩලා නැහැ. ඉතින් ඔන්න අපි කරන්නේ පිම්බීම හැකිලිම පිළිබඳ භාවනාවක්. ඉතින් කවුදෝ කියන ඔන්න පිම්බීම හැකිලිම කියන එක බුදුහාඳුරෝ දේශනා කළා නැහැ. සූත්‍රයක පේන්න නැහැ. අරකද මේකද කියලා ඔන්න කවුදෝ එකක් කියනවා. ඉතින් අපිත් කරන්නේ හැබැයි පිම්බීම හැකිලිම භාවනාව. ඊට පස්සේ ඔන්න විතර්කයක් පහළ වෙනවා. මේක හරිද දන්නෙත් නැහැ. මේක පොතේ නැහැයිලු. මේක වැරදියිලු. ඊට පස්සේ ඔන්න හිතේ විචිකිච්ඡා පහළ වෙනවා. ඒක ඔක්කොම මේ නීවරණට අදාළයි කියන්න පුළුවන්. නමුත් අපි මේක ටික කරගෙන යනකොට දැන් අපිට භාවනාව පිළිබඳව පොඩ්ඩක් නිකන් විශ්වාසයක් ගොඩනගෙනවානේ. මේ තමන්ගේම භාවනාව සම්බන්ධයෙන්. එතකොට තමන් මේ වඩපු භාවනාවෙන් උපදවගත සතියක් දැන් තමන් සතුයි. උපදවගත වීරයක් සමාධියක් තමන් සතුයි. ප්‍රඥාවක් සමන් සතුයි. එහෙනම් දැන් භාවනාව පිළිබඳව යම්සි විශ්වාසයක් ගොඩනගෙනවා. කියන්නේ නිකන් මතු පිටින් අත ගාලා නෙමෙයි පොතින් පතින් කියවලා නෙමෙයි තමන්ම වඩලා. අන්න ඒ වගේ ඉතින් මේ පහළන ඔක්කොම જાති විතර්ක හේතු කරන්න පුළුවන් අපිට යම් නීවරණ වලට ඒ ආශ්‍රයෙන් විග්‍රහ කරන්න පුළුවන්. නමුත් ඔක්කොම જાති ඒවා මෙතන ස්කලෝමේ තියෙනවා. අපිට තව ප්‍රශ්න තියෙනවද? ස්වාමීන් වහන්සේ සමාධිය කියන්නේ එතකොට විතර්ක පහළ නොවීමද? දැන් මෛත්‍රී භාවනාව වඩනකොට අපි දැන් විනාඩි 15ක් විතර මට වඩා ගන්න පුළුවන් වෙනකොට ඒ අවස්ථාවේදී
විතර්ක පහළ නොවුනොත්ද මේ සමාධිය කියන එක කියන්නේ? හ්ම්. ඔව්. ඒකත් හොඳ ප්‍රශ්නයක්. දැන් අතන දැන් මෛත්‍රී භාවනාව, බුද්ධානුස්සති භාවනාව අපි විතර්ක වලින් පටන් ගන්නෙ. මම නිදුක් වෙම්මා, නිරෝගී වෙම්මා, සුවපත් වෙම්මා. ඉතින් මේකත් විතර්කයක්. ඊට පස්සේ අපි පුජ්‍යලයක් මුල් කරගෙන ඊට පස්සේ බහැරට, බාහිරට මෛත්‍රී කරනවා. එතනත් ඉතින් විතර්කයක් තමයි පාවිච්චි වෙන්නේ. ඒතර මේ විතර්කය කියන එක ඇත්තටම භාවනාවේ කතා කරන ප්‍රධාන මාතෘකාවක්. ඒතර අපි මුල් මට්ටමේදී තියෙන සිතුවිලි සහිත, ඒ බඳු විතර්ක සහිත භාවනාවක් කියන්න පුළුවන් ඉතින්. ඒ බඳු જાතිය භාවනා තියෙනවා. මෛත්‍රී භාවනාව, බුද්ධානුස්සතියක් මේ ඔක්කොම ඉතින් ඒ බඳු විතර්ක සහිත අනුස්සති භාවනා. දැන් හැබැයි හිතන්න අපි කතා කරනවා කියලා වේදනානුපස්සනාවක්. දැන් මේ වේදනානුපස්සනාවකදී එහෙම විතර්කයක් අවශ්‍ය නැහැ. කියන්නේ මේ අපිට නිකන් නම් කර කර විතර්ක කර වේදනානුපස්සනාවක් වඩන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් වෙන්න ඕන නිකන් සාවධාන මනසක් පවත්වා. සංසුම් මනසක් පවත්වා. එතෙන්දී අවශ්‍ය වෙන්නේ පහළ වෙන වේදනාව සුපිරිසුදුව හඳුනා ගැනීම. එයාට තේරෙනවා දැන් හිත බොහෝ සෙයින් නිශ්ශබ්දලා තියෙනවා, විතර්ක සමනය වෙලා තියෙනවා, සිතුවිලි වශයෙන් පහළ වෙන්නේ නැහැ, මට ගෙදර මතක් වෙන්නේ නැහැ, යාන වාහන මතක් වෙන්නේ නැහැ, අමුදරුවන් මතක් වෙන්නේ නැහැ. ඒ මොකක්වත් දැන් මට මතක් වෙන්නේ නැහැ. සාමාන්‍ය මට්ටමේ සිතුවිලි මොකක්වත් නැහැ. හැබැයි දැන් හිත සමාධිමත්, ඒ සමාධිමත් හිතේ දැන් හොඳට කැපී පේනවා මේ වේදනාව හට ගන්න හැටි. මේ වේදනාවේ සිද්ධ වෙන උස් පහත් වීම මට හොඳට වැටහෙනවා. ඒ උස් පහත් වීම සිදු වෙවි තිබිලා ඔන්න ඒ වේදනාව පහව යනවා. ඒකත් මට වැටහෙනවා. දැන් මෙතෙන්දිත් විතර්කයේ එක්තරා සූක්ෂම අවස්ථාවක් පෙන්නනවා. ඒ තමයි අරමුණට හිත නැංවීමේ අවස්ථාව. මේ විතක්කයට ඒ මට්ටමේදී අපි කියන්නේ applied mind කියලා. ඒ කියන්නේ හිත නිකන් අරමුණට යොමු කරනවා. අරමුණේ යථා ස්වභාවය හඳුනා ගැනීම සඳහා හිත යොමු කරන අවස්ථාවක්. අරමුණට නංවන අවස්ථාවක්. ඉතින් ඒ මට්ටමේදී හිත හැබැයි කතා කරන හිතක් නෙමෙයි. ප්‍රපංච කරන හිතක් නෙමෙයි. විතර්ක අර ඕලාරික මට්ටමේ, රළු මට්ටමේ සිතුවිලි පහල කරන හිතක් නෙමෙයි. ඒක සාවධාන හිතක්, නිශ්ශබ්ද හිතක්. ඉතින් විතර්ක සහිත සමාධිය තියෙනවා, විතර්ක රහිත සමාධියක් තියෙනවා. දැන් සමත භාවනාවේ ඔය වගේ කතා කරද්දී දැන් ප්‍රථම ධානය හඳුන්ලා දෙන්නේ විතක්ක සහිත, විචාර සහිත, ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ඔන්න සමාධියක් විදිහට. හැබැයි ဒုတိ ය ධානය හඳුන්වන්නේ විතර්ක රහිත, විචාර රහිත බොහොම සමාධිය උත්සන්න වෙන්න, සමාධිය ප්‍රබල වෙච්ච අවස්ථාවක් විදිහට. ඒ නිසා මේ විතර්කයේ හසුරුවා ගැනීම මත සමාධි මට්ටම් පවා වෙනස් වෙනවා. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ බුදුන් වහන්සේ බොහෝම සූත්‍රවල දේශනා කරලා තියෙන්නේ හොඳ චිත්ත ඒකාග්‍රතාවයක්, සමාධියක් අවශ්‍යමයි විදර්ශනාවටත් යථාභූත ඥානය ලබා ගන්න. නමුත් නොයෙක් භාවනා ගුරුවරුන් වහන්සේලා නොයෙක් මත මේ ගැන අදහස් කළා. සමහර භාවනා ගුරුවරුන් කියනවා ක්ෂණික සමාධිය ප්‍රමාණයි විදර්ශනාවට යන්න. අනිත් පැත්තෙන් චතුර්ථ ඥානයටම යන්නම අවශ්‍යයි විදර්ශනා කරන්න කියලා. ඔබ වහන්සේ මේ ගැන යෝගාවචරයෙකුට දෙන්න උපදේශය මොකද්ද? ඒක තමයි. ඒකත් ඇත්තටම පුජ්‍යලයා මතත් වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් ඇතම් කෙනෙක්ට තියෙනවා නිකන් කුසලතාවයක් වැඩි මහන්සියක් නොවි යාට සමාධියක් උපදව ගන්නත් පුළුවන්. සමහරවිට ගැඹුරු සමාධියකටත් යනවා ලොකුට මහන්සියක් උනේත් නැහැ. තන ආනාපාන සතිය වුණ වැඩුවා වඩනකොටම නිමිත්තක් පහළ වුණා, ආලෝක සංඥාවක් වගේ ආලෝක නිමිත්තක් පහළ වුණා. ඊට පස්සේ ඔන්න ටික ටික ඒක ප්‍රභාෂර වුණා. ඊට පස්සේ වැඩි වෙහෙසකිනුත් තොරව මේ නිමිත්ත පාදක කරගෙන යාට ඔන්න සමාධියකට යන්නත් පුළුවන්. අපි තුමු ධ්‍යානයකට යන්නත් පුළුවන්. එතකොට ඒක වළක්වාල යුතුයි කියලා නම් කියන්න අවශ්‍ය නැහැ. ඒක නොකල යුත්තක් මේකට මේ සමාධිය අපි වැළැක්විය යුතුයි කියන එක නම් වැරදි මට නම් හිතෙන්නේ. දයා සතු යම්කිසි කුසලතාවයක් තියෙනවා. ඒ බඳු ගැඹුරු සමාධියක් භුක්ති විඳින අවස්ථාවක් තියෙනවා. ඒ සමත අත්දැකීමක් ලබන එක ඉතින් අපේ භාවනාවට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. හැබැයි තවත් කෙනෙක් ඉන්නවා එච්චර යාට බෑ. යාගේ විතර්ක බහුලයි. යාගේ සමාලාට යම් වෙන බාධා පැමිණෙනවා. සමහරවිට භාවනා කරගන්න තියෙන අවස්ථාවත් හුඟක් අඩුයි. ඒ නිසා එයා සමහරලාට මේ සමාධියක උපරිම මට්ටමක් භුක්ති විඳගෙන ධ්‍යාන උපදවගෙන මේ වැඩේ කරන්න ගියොත් එයාට හරි අපහසුයි. මොකද එයාට එච්චර කාය විවේකයක්, චිත්ත විවේකයක් නැති නිසා සමහරට මේ වැඩේ කරගන්න බෑ. ඉතින් සමහරට එයාට යම් සියුම් ප්‍රඥාවක් තියෙනවා වෙන්න පුළුවන්. විතර්ක බහුල වුණාට මොකද සියුම් ප්‍රඥාවක් තියෙනවා වෙන්න පුළුවන්. නමුත් එකපාරට මේ ඒ බඳු සියුම් කියන්නේ විතර්ක සහිතව මේ වැඩේ කරන්නත් බැරි නිසා
එයාව හුඟක් වෙලාවට පොළඹවන්න සිද්ධ වෙනවා නුවණක් පාදක කරගෙන දිගට කරගෙන යන්න විතර්ක පහළයි. හැබැයි ගණන් ගන්න එපා. පොඩ්ඩ මේක දිනු කරගෙන යන්න කියලා. එහෙම එයාත් උත්සාහන්ත වෙනකොට ඔන්න යම් අවස්ථාවක එයාට ඔන්න ආනාපාන සතියක් සෑහෙන දුරට වඩා ගන්න පුළුවන්. මම කියන්නේ මේ නිමිති නෙමෙයි. ධ්‍යාන නෙමෙයි. දැන් ආනාපාන සතිය සෑහෙන වෙලාවක් එයාට ඉන්න පුළුවන්. හුස්ම රැල්ල දැන් පිරිසුදු පේනවා. ආශ්වාසයේද ප්‍රශ්වාසයේ වෙන්වෙන් වශයෙන් පේනවා. තවත් කාලයක් යනකොට ඒක සියුම් වෙනවත් පේනවා. මේකේ සමහර විට මේකේ උණුසුම් ගති, සිසිල් ගති, මේකේ තියෙන කම්පන චංචල ස්වභාවයන් මේ ආශ්වාසයේ තනි ආශ්වාසයක් නෙමෙයි මේක ආශ්වාස ගණනාවක් තියෙනවා ප්‍රශ්වාසයේ තනි එකක් නෙමෙයි ප්‍රශ්වාස ගණනාවක් තියෙනවා. දැන් මෙයා යන රටාව ගත්තොත් නුවණ පැත්ත ඉස්සරහින් ඉන්නවා විතර්ක පැත්ත ටිකක් වැඩි සමාධි පැත්ත ටිකක් අඩුයි. හැබැයි වැඩේ කරගන්න යන්න පොඩ්ඩ මෙයා තුලත් අර කුසලතාවය උපදව ගන්න පුළුවන්. අධෛර්ය වෙන්නම අවශ්‍ය නැහැ. මෙයාට උපදව ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් එයා සමාධියක් වෙතට වැඩි යොමු කිරීම වෙනුවට මෙයාගේ මේ තියෙන කුසලතාවයන්ම තව පොඩ්ඩක් පාදක කරගෙන යන්න පාරක් හදා ගන්න පුළුවන්. සමහරට එයා ආනාපාන සතිය වඩනකොට ඔන්න කයේ යම් මේ අපිට සංවේදනා පහළ වෙනවා. ධාතු ලක්ෂණ මතුවෙනවා. ඊට පස්සේ යාට ඔන්න ධාතු මනසිකාරයක් පැත්තට යමු වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වගේ අර යෝගාවචරීන් එක જાති කට්ටිය ඉන්නේ. ඒ නිසා හැමෝටම එක જાතිය පිළිතුරක් දෙන්න අපහසුයි. ඒ අයගේ ස්වභාවය දිහා බලලා ඒ වගේ හිත වැඩෙන රටාව දිහා බලලා තමයි තීරණය කරන්න වෙන්නේ. මෙයාව කොච්චර දුරට සමාධියකට ගෙනියන්න අවශ්‍යද? නැත්නම් එයාට මීට කලින් වෙන පැත්තකින් මේ නුවණක් උපදව ගන්න විපස්සනාවක් වඩා ගන්න ක්‍රම සහ විදි පහළ වෙනවද කියලා චුට්ටක් කතා බහ කරලා තමයි තීරණය කරන්න වෙන්නේ. කොහොම පිටසන්න. අපිට තව එක ප්‍රශ්නයක් වගේ ස්වාමීන් වහන්සේට යොමු කරන්න අවස්ථාවක් තියෙනවා. මට මිනිත්තු 6ක වගේ කාල වේලාවක් තියෙනවා. අපිට තව ප්‍රශ්න තියෙනවද දන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ මම හිතන්නේ ප්‍රශ්න නැහැ වගේ. අන්තිම වශයෙන් ඔබ වහන්සේට පොඩි ප්‍රශ්නයක් අත්‍තරම යොමු කරන්නත් කැමතියි. අපි ඔක්කොම වෙනුයි. දැන් හිතන්න ස්වාමීන් වහන්සේ කෙනෙක් කාය විවේකයක් නැති කෙනෙක් ඉන්නවා. හැබැයි යාට භාවනා කරන්න ආසයි. හැබැයි භාවනා කරන්නේ නැහැ. එතකොට ඒ වගේ කෙනෙක් අර අපි මේ ටොපික් එකට සජෙස්ට් කර අප්‍රමාදී වීම කියන දේ. අන්න ඒ වගේ කෙනෙකුට ස්වාමීන් වහන්සේට දෙන්න තියෙන ඇඩ්වයිස් එක මොකක්ද කියන එක. නෑ ඉතින් අර හුඟක් වෙලාවට අපි හිතන්නේ භාවනාව කියලා අපි අනිවාර්යයෙන්ම එරමිනිය ගොතාගෙන ඉන්න ඕනේ, කිසි සද්ද බද්ද නැති තැනකට යන්න ඕනේ, පැයක් වාඩිලා ඉන්න ඕනේ, ඇස් දෙක පියා ගන්න ඕනේ. මෙහිම ආකල්පයක් නේ අපේ තියෙන්නේ. නමුත් අපි මෙතෙන්ට එළඹුමක් වශයෙන් අපිට පුළුවන් වුණා එදිනදා ජීවිතේ කරන වැඩවලින් උනත් මේක පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ දත් ටික මදින එක 100ෙන් කරන්න පුළුවන්ද මට? ඒ වැඩේට විතරක් පොඩ්ඩක් අවධානය දීලා කරන්න පුළුවන්ද? කෑම කන එක 100ෙන් කරන්න පුළුවන්ද? වෙන වෙන දේවල් මෙතෙන්ට ගාව ගන්න නැතුව ටීවී බල ආහාර ගන්නවා වෙනුවට පත්‍රයක් කියෝ ආහාර ගන්නවා වෙනුවට අනිත් පැත්තත් එක්ක කතා කර ආහාර ගන්නවා වෙනුවට මට බැරිද මේ කටයුත්තේදී පොඩ්ඩක් අවධානය යොමු කරන්න. හිතන්න ඊට පස්සේ දැන් අපි යම් වෙලාවක වෙන් කරගෙන තියෙනවා නම් කොහේ හරි මොකක් හරි කායික මේ ව්‍යායාමයක් කරන්න. පුළුවන් මේ ව්‍යායාම කරන වෙලාවේදී පුළුවන් තරම් මේ දැනෙන දැනීම් වලට හිත යොදලා ඒ කටයුත්තේ දාන්න. දැන් හුඟක් කෙනෙක් ඉන්නවානේ දැන් ඒ වගේ දේවලුත් කරනවානේ ජිම් යන කට්ටිය ඉන්නවා ජොගින් කරනවා කියලා කියනවා. ඉතින් නේද? දුවනවායි කියනවා, ඇවිදිනවායි කියලා කියනවා. ඉතින් ඒ වගේ වෙලාවක් අපිට අපි වෙන් කරගෙන තියෙනවා නම් අපි වෙනුවෙන් බැරිද ඒකට මේ සතිමත් බවක් ඈඳ ගන්න. ඇවිදින එක බැරිද මට 100ෙන් කරන්න. නැත්තම් අතපය දිගාරලා අපි ව්‍යායාමයක් කරන එක 100ෙන් කරන්න බැරිද? නැත්තම් තවත් කවුරු හරි අපි හිතමු යෝග ව්‍යායාම කරනවා. මේ යෝග ව්‍යායාම ටික බැරිද මට 100ෙන් කරන්න? ඉතින් ඒ කියන්නේ යෝග ව්‍යායාම වලින් එහෙම පුදුමාකාර ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. කාය අනුපස්සනාව පැත්තට යොමු කර ගන්න පුළුවන්. වේදනානුපස්සනාව පැත්තට යොමු කර ගන්න පුළුවන්. ඊට පස්සේ යෝග ව්‍යායාම ටිකක් කළා අපි පරයන්ක භාවනාවක් එහෙම කරනවා නම් සෑහෙන දුරට පරයන්කත් සාර්ථක වෙනවා. ඊට පස්සේ හිතන්න අපි ඔන්න වෙන පොතක් බලනවා. දැන් පොතක් බලද්දී උනත් අපේ හිත නිතරම වික්ෂිප්ත වෙනවා නම් නැවත වෙන අරමුණු වලට යනවා නම් ඊට පස්සේ නැවතත් අපේ පොතටම නැවත ගේන්න වෙනවා නම් 100,000 වාර. එතකොට මේ කරන පාඩම මේ කරන ස්ටඩි එක එච්චර සාර්ථක නෑනේ. අපි පැයක් කරා කියලා ගත කරාට මොකද සෑහෙන වෙලාවක් අපේ හිත වෙන වික්ෂිප්ත වෙලා තිබිලා තියෙන්නේ. ඒ නිසා ඒ වගේ තැන්වලදී පුළුවන් ද අපිට මේ පොතේම හිත තියාගන්න යම්සි උපක්‍රමයක් හදන්න. ඒ නිසා අපි දැන් භාවනාවට කියලා එක පැත්තකින් කියන්න වෙන්නේ එදිනෙදා කටයුතු වල සිහිය පිහිටවන්න උත්සාහවන්ත වීම පැත්තෙන්
අපිවම උත්සාහවන්ත කරගන්න පුළුවන්. ඒක එකක්. අනිත් එක තමයි අපි මේ භාවනාවට කාලයක් වෙන් කර ගැනීම අපි දැනට කරගෙන යන වැඩවල යම්කිසි efficiency එකක් වැඩි කරන්න හේතු වෙනවා. මේක කාර්යක්ෂමව කරන්න අවස්ථාවක් උදා වෙනවා. මුලදී මේකට ටයිම් එකක් ඉන්වෙස්ට් කරන්න වෙයි. භාවනාවට කියලා යම්කිසි කාලයක් ගත කරන්න වෙයි. නමුත් ඒ උපදව ගන්න කුසලතාවය පසු කාලීනව අපි දැනට කරගෙන යන වැඩ ටික හොඳට efficiently කරන්න, ඒක සාර්ථකව කරන්න, නිවැරදිව කරන්න, දේවල් අමතක නොවි කරන්න පහසුකමක් සලස්සලා දෙනවා. ඒ නිසා මෙතන දෙපැත්තෙන්ම තමයි අපි බලන්න වෙන්නේ. එකක් තමයි අපි මේ සඳහාම කාලයක් වෙන් කර ගැනීම. අනිත් එක තමයි එදිනදා ජීවිතේ නොසැලකිල්ලෙන් නිකන් ඔය ආවට ගියාට හරි පහසුයි කියලා, සරලයි කියලා අර ඔටෝ පයිලට් දාගෙන කරන වැඩ ටිකට මේ සිහිය කියන එක එකතු කර ගැනීම. සතිමත් බව කියන එක එකතු කර ගැනීම. ඒ හරහා පුළුවන් පොඩ්ඩක් එයාට උනත් මේ පැත්තට යොමු වෙන්න. නිකන් ආධ්‍යාත්ම ජීවිතයක් පැත්තට එයාට යොමු වෙන්න පුළුවන්. ඒක පොඩ අර තමන් තුළ වැඩෙනකොට ඒක නිකන් ටේස්ට් එකක් තමන්ට දැනෙන්න ගන්නවා. ඒක නිකන් යම්ස සුවයක්, ඒකේ තියෙන මේ අපිට වෙනමම පැත්තක ජීවිතයේ තියෙන වෙනමම පැත්තක් යා නිකන් විවෘත වෙන්න ගන්නවා. එතකොට උනන්දුව ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මම නම් මේ පැති කීපෙයින්ම තමයි ඉතින් මෙතෙන්ට උත්තරයක් දෙන්න වෙන්නේ. පැති කීපෙම හරහා අපි උත්සාහන්ත වීම තමයි වැදගත් වෙන්නේ. අප්‍රමාදී වීම තමයි වැදගත් වෙන්නේ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මම හිතන්නේ අපේ කාල වේලාවත් හරි හින්දා මම කරන්න කැමති පුණ්‍ය අනුමෝදනාව ඔබ වහන්සේට අපේ ආරාධනාව ඉතාම කරුණාවෙන් පිළි අරගෙන නිහතමානීව මම දන්නවා මේ දවස්වල ස්වාමීන් වහන්සේ UK වැඩම කරලා තියෙන්නේ බොහොම කාය විවේකයේ චිත්ත විවේකයේ බලාපොරොත්තු වෙන ඔබ වහන්සේ එහෙම තියාගෙනත් මේ අපි වෙනුවෙන් පැයකමාරක් වගේ වෙලාවක් වෙන් කරන්න ඔබ වහන්සේ යෙදීම ගැන අපි ඔක්කොම වෙනුවෙන් පුණ්‍ය අනුමෝදනා කරනවා ස්වාමීන් වහන්සේ. ඒ වගේම ඔබ වහන්සේගේ මේ සුද්ධ බ්‍රහ්මචර්යාව, ඔබ වහන්සේගේ ප්‍රතිපදාව, ඔබ වහන්සේ යන මාර්ගය සහ ඔබ වහන්සේ යම් බෝධියකින් පතන්නා වූ බෝධියකින් කවදා හරි දවසක නිවන් දකින්නට මේ කරන උතුම් කාර්යයන් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට අප්‍රමාණ පිං. තෙරුවන් සරණයි. සාදු තෙරුවන් සරණයි. සාදු.